सुबोदय नक्वेवा आशीर्वादमा सबद्दवसक्किल सिलुदिनाटमा प्रार्थना करनवा मे अलंकारु लस्सन उदयसन मे देव मेयट संबंध वेला सिटिन सियलुमा दिनामत अलुतिन संबंध वेला सिटिन सियलुमा सहोदर सहोदरियन सहा यूट्यूब नालिका ओस्से संबंध वेन्नावु सियलुमा सहोदर सहोदरियन जेसुस क्रिस्तुस वहन्सेगे नामेन इता आदरेन पिलिगन्नवा ए वगेम अपगे चैनल एक सब्सक्राइब करन्न ओबट दैमु सनिन अपगे वाट्सअप ओबट दैमु सनिन अपे वीडियो नरबन्न पुलुवन कम लैबेनवा अलुतिन संबंध वन आयट अपे इदिरि याज्ञावन सह देव मेहयान समग यूट्यूब नालिकाव तुलिन संबंध वीमट पहत डिस्क्रिप्शन एके दाला तियेन लिंक वलिन अपे वाट्सअप खंडायम वलट संबंध वीमे हैकियाव ओबट तिबेनवा अपि सियलु दिनाम मे मोहत देवियन वहन्सेगे पामुल यटहत वेमु अपगे हदवत सितिविली मनस सियल्ल उन्वहन्सेगे पामुल तबमिन अपि एकिनेकाम उन्वहन्सेट कैप वेमु स्वर्बलधारी देवी पियानन वहन्स ओब वहन्सेगे वचने लिया तिबिन परिदि अपि सत्तेनि दवस सबद्दे मेह संदहा वहन्सेगे पाद पामुलट पैमिन सिटिनवा पियानन वहन्स मे पैमिन सिटिन सियलु दिनाम ओब वहन्सेगे बलवत् हस्तेट बारी करनवा स्वामीनी एकिने काम बुहांसेगे बलें पुरवन्न स्पार्श करन्न कियला स्वामिनी इल्लनवा जीवमान महोत्तम देवी प्यानन महंस सर्व पराक्रम जीवमान देवी स्वामीन महंस ओब वहांसेगे दैतर स्वामिनी एकिने का बार वेनवा स्वामीन महंस मे दवस ओब वहांसे स्वामिनी एकिने कागे हदवत पुरट कथा करमिन एकिने काम बुहांसे स्वामिनी स्पार्श करन्न महोत्तम देवी प्यानन महंस अत दवसे स्वामीन महंस मे उदासन पठन दवस आरंभ वेनकं ओब वहांसे ओम रेकवाल करन्न स्वामीन महंस मे सत्य पुरावटम ओब वहांसेगे करुणाव तुल ओबगे रेकवरणे तुल स्वामीन महंस ओव रेंगने यन्न ओब वहांसेगे वचने तुलम स्वामीन महंस ओम धनवत करमिं शक्तिमत करमिं बलवत करमिं रेंगने यन्न किला ओबगे दयातेट बार करनवा महोत्तम देवी भ्यानन महंस अद दवसे स्वामीन वहांस मे सबदे मेहट विरुद्ध वयम अंद बलवेगयक अंदरु आत्मयक क्रिया करन वद स्वामिनी मे जीवित बलट विरुद्ध वयम स्वामीन वहांस अंदरु बलवेगयक वियबुल आत्मयक क्रिया करन वद सियलु सियलु बलमुलु कडनवा जेसुस क्रिस्तुस वहांसेगे पारिशुद्ध रुद्रे बलयें स्वामीन वहांस अद दवस स्वामिनी ओबट मुलु मनिंब बारी करनवा पियारनी स्वर्गे सिट वहांसेगे मुदा निदहास करन याने वचने गनद स्वामीन वहांस ओबट स्तुतिवंत वेमिं पियानन वहांस अद दवस स्वामिनी ओब वहांसेगे देवदासन देदिनात बारी करमिं मे सियलुम सहोदर सहोदरियन स्वामिनी ओब वहांसेगे बलवत् हस्तेट बारी करनवा जीवमान जेसुने क्रिया करन्न मे जीवित तुल मे जीवित वेनास करन्न स्वामिनी अलुत पर्वतनेकट गोडनगन्न दवसिन दवस स्वामीन वहांस सियलु दिनाम ओबगे दयातेट बारी करनवा यटहत करनवा जेसुस क्रिस्तुस वहांसेगेम उतुम वू नामेन आमेन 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 अभी सैम के नमस्कार दिव्या महंस की पाट मे मुहूर्त गमन करमु अनेक देवा पसक तबला अद शुद्ध सबत दिने तुल दिव्या महंस की पाल याज्ञा सह नमस्कार महंस की पाल गमन करमु नमस्कार वेवा बगे देवी स्वामी हालेलुया ओबट नमस्कार वेवा स्वामी महंस ओबट सियलु महिमे लबा देनो अपगे देवी पियानन महंस ओबट प्रशंसा वेवा स्वामी सियलु महिमे अत गौरवे अत ओबट पमनक लबा देनो अपगे देवियन महंस अपि हेम केनेक में प्रशंसा करमिन अपे देवी पियानन वहांसे की पामलट गमन करो वहांसे लियेविली वल लियात बिन प्रकारेट सात्कोन दवसे अपे देवियान वहांसे की पामलट अविल लसितिनवा वहांसे आद दवसे अपे ट करुणाव दक्वा अपे ट वैरदुनु तैन निवरदी करगान नटात अपे दुर्वल उनु तैन वली नेवत में सतिये शक्ति लबा वहांसे दिक गमन करन पिनिसात में सबत दवसे अपे वहांसे गिन सविय लबा गम ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ඔබට ප්‍රශංසා වේවා සියලු මහිමයත් ගෞරවයත් අපි ඔබට ලබා දෙමින්. ඔබගේ පාමුලට එනවා ස්වාමීන් වහන්සේ. මේ ගීතිකාවන් මැද්දේ අපි අපේ සිත් දෙවියන් වහන්සේ වෙතට හරවාගෙන යාඥාවේ නිරත වෙමු.
ඔබට නමස්කාර වේවා අපගේ දෙවියන් වහන්සේ නමස්කාර වේවා ස්වාමීනි නමස්කාර වේවා නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ අබාලේ හාතිහි මෙනේ කලා හාතිලි හිබේලි ආතලා හැමෝම යාඥාවේ නිරත වෙන්න වෙනත් किसी देखट सिद्ध यमु करान न तो देवियाँ महान से वेदन टम सिद्ध यमु कर गे न याक न्यावे निरत वेलासी दी शोक वन्न एपा मापुतुने शोक वन्न एपा शोक वन्न एपा मादियति शोक वन्न एपा ओबट नमस्कार वेवा स्वामी ओबट नमस्कार वेवा अपगे दिव्या ओब मे समीप वन्ने ओब निर्माणे कल ඔබව පොළවට රැගෙන ආ ਸਰව බලධාරී දෙවි පියාණන් වහන්සේගේ පාද පාමුලටයි. ඉබෙවින් ශෝක නොවි කලබල නොවි වහන්සේගේ පාමුල යාඥාවේ නිරත වෙන්න. ඔබගේ සියලු බර වෙහෙස වේදනා දෙවියන් වහන්සේගේ පාමුල තබන්න. වහන්සේ ඔබගේ වෙහෙස අමාරුකම වහන්සේ මතට අරගෙන ඔබට අලුත් ගමනක් මේ සතියේ ලබා දෙන්නට කැමැත්තෙන් සිටිනවා. සැවොම ඔබ අත් හැරිය දවසේ ඔබට ලං වෙන්නම් සිතට තනිකම දැනුණු මොහොතේ ඔබට අන්නම් සැවොම ඔබ අත් හැරිය දවසේ ඔබට ලං වෙන්නම් සිතට සමිකම දැනුණු මොහොතේ ඔබව සනසන්නම් දේවතා තමන් ඔබව සනසන්නම් ජේසු තමන් ඔබව සනසන්නම් ශෝක වන්නේ මා පුතුනේ ශෝක වන්නේ शोक वन्न एपा मादियति शोक एपा हालेलुया ओबट नमस्कार वेवा अपगे पियान ओबगे पामुलट अपि लंग वेनवा अपगे पियान वहन्से ओब वहन्से हर वेनत किहिकक् सरणक् अपिट नैत ओबगे अभिमुखियट लंग वेनवा देवियन् वहन्से अबला हातिलि हिबिलि किथिलि हमनालय हातिलि हिबिलि ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ අපට පිහිටවන අපගේ දෙවි පියාණනි අපගේ සැබෑ වූ එකම දෙවි පියාණන් වහන්සේ ඔබයි අපේ පියාණන් වහන්සේ ඔබයි අපේ පියා ඔබයි අපේ ගැලවුම් කරු ස්වාමිනි අපිට ගැලවීම ඔබ කෙරෙන් ඇවිලෙන තුරු අපි බලා සිටිනවා අපිට පිහිට ඔබ කෙරෙන් ස්වර්ගයෙන් බැසෙන තුරු අපි බලා සිටිනවා ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේගේ පාමුල අපි යාඥාවෙන් ඔබගේ හස්තයට බාර වෙනවා ස්වාමිනි මේ කිනේ කෙනාට අත ගැසුව මැනව අත ගැසුව මැනව ඔබගේ දිව්‍ය පාද පාමුලට එනවා අපගේ පියාණනි පියාණනි හැමෝම ඔබගේ පියාරන් වහන්සේට කතා කරන්න පියාණන් වහන්සේට හිතේ තිබෙන සියලු වෙහෙස වේදනා බාර කරන්න හදවත් වල තිබෙන හිතේ සිර කරගෙන ඉන්න හැම දෙයක්ම හැම වේදනාවක්ම දෙවි පියාණන් වහන්සේට කියන්න එව හිතේ තියාගෙන ඉන්න එපා එකිනෙකනා ගැන තිබෙන විවිධ බාධාකාරී සිතුවිලි තරහ මරහ ඒ හැම දෙයක්ම බාධක සාතන් විසින් ඔබේ මනස වියවුල් කරන පිණිස මනසට එවා තිබෙන සියලු බාධාකාරී සිතුවිලි හැංගීම් මේ හැම එකක්ම ජේසුස් වහන්සේගේ නාමයේ නිවත් කරන්න පවිත්‍ර මනසකින් දෙවියන් වහන්සේගේ ඉදිරියේ নমස්කාරය දෙන්න ස්වාමින් වහන්සේ නුඹලාට පිහිට වෙනවා ඔබලාගේ හදවත දැන් උන්වහන්සේ පවිත්‍ර කරනවා
සාතන් ඔබ පාගන්න යත්දි මමම සනසන්නම් සාතන් ඔබ පාගන්න යත්දි මමම සනසන්නම් නැති නොවන ලෙස ජීවිතේ ඔබේ මමම රැකෙන්නම් දේවතාතා මම මමම රැක දෙන්නම් ජේසු තාතා මම මමම රැක දෙන්නම් ශෝකවන්තේපා මා පුතුනේ ශෝකවන්තේපා ශෝකවන්තේපා මා දියණී ශෝකවන්තේපා ශෝකවන්නේ පා මා පුතුනේ ශෝකවන්නේ පා ශෝකවන්නේ පා මා දියණී ශෝකවන්නේ පා Hallelujah, Hallelujah, Habali, Hatili, Hana, Kala, Hatili, Himili, Mili, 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 Likalatala Hamana, Le Hatili, Hibe, Hahi, Hati, Hibe, Nikili, Divipian and Vahansigi, Sutta, Pamula, Nenda, Vahansigi, Rakavarne, Yatata, Feminine, Hamoma, Jesus Vahansigi, Lane, Vesi, Divya, Rakavarne, Tula, Tatulwin, Bahugi, Satya, Pura, Kinik, Kinata, Bada, Pamunula, සියලු අසුද්ධ අන්ධකාර ආත්මවල බලය ජේසුස් වහන්සේගේ නාමයෙන් මේ මොහොතේ පහ කරනවා අපාලේ ආතේ හමන කලහතිලෙහි මේ දවසට විරුද්ධව ඉහලින් ක්‍රියා කරමින් සිටි සියලු අන්ධකාර අධිපතීන්ගේ බලය ජේසුස් වහන්සේගේ නාමයෙන් පහ කරනවා මේ මොහොතේ ලෝකේ කුමන රටක ඉඳගෙන මේ දේව මෙහෙට සම්බන්ධ වෙලා සිටියත් ඔවුන්ගේ පෞල් ඔවුන්ගේ ජීවිත නිදහස් කරනවා ජේසුස් වහන්සේගේ ලේන් මේ සියලු දෙනාව වසනවා ඔබට নমස්කාර වේවා ස්වාමී වහන්සේ নমස්කාර වේවා নমස්කාර වේවා සියලු බලති දෙවියන් වහන්සේ ඔබට මහිමය දෙමින් ඔබගේ පාද පාමුල දෙනවා ස්වාමීන් වහන්සේ හැමෝම යාඥා කරන්න මේ ඔබ ඇවිල්ලා තිබෙන්නේ දෙවියන් වහන්සේගේ පාමුලට අද සත්වෙනි දිනය දෙවියන් වහන්සේ නුඹලාව සම්මුඛ වන දිනය එබැවින් උන්වහන්සේගේ පාමුල යාඥාවේ යෙදෙන්න සිත්වල තිබෙන බාධක සිත්වල තිබෙන සියලු අසුද්ධ දේ සියලු බාධාකාරී හැඟීම් තම තමන්ගේ එක් එක් අනිත් මනුෂ්‍යයන්ට විරුද්ධව තිබෙන සිදුවිලි සියලු අපවිත්‍ර දේවල් ඔබගේ හදවතට බාධා කරන පෙළඹීම් මේ හැම එකක්ම එළියට අරගෙන දැන් දෙවියන් වහන්සේගේ ඉදිරියේ ජේසුස් වහන්සේගේ නාමයෙන් මේ මනසට බාධා කරන හැම දෙම ජේසුස් වහන්සේගේ නාමයෙන් ඉවත් කරන්න පවිත්‍රතාවය ලබන්න අබාලේ හාතලෙ හිමිනිකලේ නුඹලා කලබලවන්නේ මක් නිසාද නුඹලා ශෝකවන්නේ මක් නිසාද මම වනාහි නුඹලාව රැකගන්න දෙවියන් වහන්සේයි ස්වාමින් වහන්සේගේ ආත්මය නුඹට කියනසේක මම නුඹ සමග සිටිමි මම නුඹව මාගේ සැලැස්ම තුල රැගෙන යන්නෙමි බලව නුඹ නොදන්නා මහත් අමාරු භයානක දේ මම නුඹගේ ඇස් ඉදිරියේ කර පෙන්වන්නෙමි මට යාඥා කරපන්න එවිට නුඹ නොදන්නා භයානක දේ නුඹ ඉදිරියේ කර පෙන්වන්නෙමි මම වනාහි සැබවින් දෙවියන් වහන්සේ බවත් මට ඉහලින් යන්නට කිසිවෙක් නැති බවත් නුඹ ඒ කල්හි දැනගන්නවා ඇත අබාලේ හා කහතලේ හෙබෙලෙබෙලෙබෙලෙබෙනි කෙලේ ලිතා ලිහ බහෙලේ හේතෙලෙ හෙබෙනි කෙලේ නුඹගේ හදවත් තුළ තිබෙන සියලු කාරණා මා ඉදිරියේ තබා පන්න යතහත් වී මම පෙන්වන මාර්ගයේ වරෙන්න නුඹට ප්‍රතිඵල උරුම කර දෙන දෙවියන් වහන්සේ මමය මම වනාහි නුඹගේ යහපත් විපාකය වන්නෙමි නුඹගේ උරුමය ආරක්ෂා කරන්නේ මමය නුඹගේ ක්‍රියාවට ප්‍රතිඵල දෙන්නේ මම බැවින් පිටත අයවලුන්ගේ කාරණා දෙස බලලා නුඹලා කලබල වන්නේ මක් නිසාද මා සමග වරෙන්න මම නුඹට සහනය දෙමි මම නුඹට ආශිර්වාද කරන්නෙමි සදාකාල කිවිසුමකින් නුඹ මා සමග බැඳී ඇති බැවින් නිශ්චලව ශක්තිමත්ව මා සමග වරෙන්නයි ස්වාමින් වහන්සේ නුඹට කියනසේක
ඔබට නමස්කාර වේවා නමස්කාර වේවා හැමෝම ප්‍රශංසා කරන්න දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන්න අබාලේ ආතිගේ මෙනි රෝග බිය ඔබ දවන වේලේ දිරිය මම දෙන්නම් නපුර ඔබ ලුහු බඳින වේලේ මිදීම මම දෙන්නම් रोग बिय ओब दवन वेले दिरिय मम देन्नम नपुर ओब लुहु पंदीन वेले मिदीम मम देन्नम देवता तमन मिदीम मम देन्नम देवता तमन दिरिय मम देन्नम शोक वन्ने पा शोक वन्ने पा शोक वन्ने पा आपने शोक वन्ने पा हालेलुया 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 नमस्कार देवा स्वामी नमः सील देना याक्या वेदेमिन අතිශුද්ධ දෙවි පියාණන් වහන්සේගේ පාමුල උන්වහන්සේගේ සමීපයට එන්න උන්වහන්සේගේ ප්‍රේමයට ඇතුල් වෙන්න යාඥාවෙන් දෙවියන් වහන්සේගේ අත් අල්ල ගන්න උන්වහන්සේත් එක්ක බැඳීමට ඇතුල් වෙන්න හබා ලිහකා හෙලෙහෙ තෙලෙහෙ මෙනි කෙලෙ යහපත් යතහත් අදවත් ඇති සියලු දෙනා වෙතට ස්වාමින් වහන්සේ මේ මොහොතේ වැඩම කරනවා යතහත් පහත් සිතින් ස්වාමීන්ගේ පැමිණීම අපේක්ෂා කරන අවංක හදවත් වෙතද ස්වාමීන් වහන්සේ බැසෙනවා අබාලි හා තෙලි හිමි නිකලි හිතලි ඉලි කතලහ බලහ තෙලි හිමි නිකලි හාතේ ලිහා කහ තෙලි එබැවින් යටත් වෙන්න එබැවින් යටත් වෙන්න ස්වාමීන් වහන්සේ ඔබට අතගසනවා ස්වාමීන් වහන්සේ ඔබට කරුණාව දෙනවා අපි සුදුසු නැහැ අපි අපවිත්‍ර දේ ගොඩක් කරලා තිබෙනවා අපි වැරදි මාර්ගවල ගිහිල්ලා තිබෙනවා නමුත් උන්වහන්සේට අවංකව යටහත් වෙලා උන්වහන්සේගේ කරුණාව අයදිමින් උන්වහන්සේ කියන යහපත් ගතිගුණ වලට අපගේ ජීවිත මාරු කරගන්නේ කවුද? ඔහු කෙරෙහි ස්වාමීන් වහන්සේ බැසෙනවා. ස්වාමීන් වහන්සේ ඔහු සමග එකට ක්‍රියා කරනවා. එකට ක්‍රියා කරනවා. එබැවින් ඔබගේ දෙවියන් වහන්සේ ඔබ වෙතට පැමිණෙනවා මේ මොහොතේ. යටහත් සිත් ඇත්තනි ස්වාමී වහන්සේ නුඹ සමගයි හලහතලේ හිමේලේ කාලේ හතලහමන හතලේ ප්‍රශංසා කරන්න අබාලේ හතලහමන හතලේ ස්වාමීන් වහන්සේට දිය යුතු ගෞරවය දෙන්න අබලා හතලේ උන්වහන්සේ නුඹගේ මට්ටමට බහිනවා උන්වහන්සේ නුඹ වෙතට බැසෙනවා නමුත් උන්වහන්සේට යුතු මහිමය දෙන්න උන්වහන්සේ අප වෙතට බැස ආ යුතුද තුන්වන ස්වර්ගයේ ඉහළම මුදුනේ වැඩ වාසය කරන අධික ආලෝකයේ වැඩ වාසය කරන මහෝත්තම දෙවි රජුරුවන් වහන්සේ අප වෙතට බැස ආ යුතුයද හබාලේ ආතලේ තාලේ ආතල හබලා ආතලේ උන්වහන්සේගේ මුහුණ දැක ජීවත් විය හැක්කේ කාටද හබාලිකලා ආතලේ ස්වර්ගයේ බල සම්පන්න කෙරුම්වරුන් පවා උන්වහන්සේගේ සම්පූර්ණ ස්වરૂපය තවම දැක නැත මෙවුම් කරුවා බලේ අනන්තයි සියලු කෙරුම්වරුන්ගේ බලය සීමිතයි දෙවියන් වහන්සේගේ බලය අසීමිතයි අනන්තයි කෙලවරක් නැහැ උන්වහන්සේගේ ස්වરૂපය අනන්තයි දැකලා ඉවර කරන්න බෑ ලෙහතේ හබා හෙක හෙතලේ මෙනෙහ කලහතේ මෙනෙකලේ लिखे कबहति ही मैंने कलह का तेले है मैंने किले इमासी मित देवी अनमन से मनुष्य पुत्र अनवेत ने बैसे इन्ने अभी काउंट अनुन मनुष्य अनुन वाहन से के स्वरूपे के न धर्म का विचार करने वाला आहो उन ते बन विश विनाशे का महत नुन नेति मनुष्य नी नुब स्वामी वाहन से ते यातात्वाने खावदाद हबाली ආතේ මෙනිකලේ කාතේ මෙනිකලේ යතහතුන් ස්වාමීන් වහන්සේව දකින්නවා ඇත අවාලික ලතලබකා ලහා දලහමනකලා
इलिकातली बहेले नेहाते हबहेले कहती लिहा के हबहेले मेने ले हे के हे कहते हेले मेने हाथ अला हबह कहा दिले हे मेने साधन के सियलु बंधन जेसु स्वांस के नामे इन कड़नवा साधन कुमन सलस्मक दिया गलत स्वामी स्वांस से आपट दाखवन प्रेमे अपो वेन्नोन बैवीन ए सियलु बंधुम जेसु स्वांस के नामे इन विदहलनवा लेबला हाथ दिले लिबा हे तेहे बेहेले खाता लिबला मन हाला हाथ दिले हालेलुया उबर नमस्कार वेवा स्वामी स्वांस नमस्कार वे सबत दिने देवी अनुहान से के पामुल अखंड नमस्कार रे दिन देवाधि देव महादेव राजीव जेसुसे उस वन्ने में मागेह देन नम दिन्दता देवाधि देव महादेव राजीव जेसुसे अंधेरीवरु होवे अंधा देयक नै किसी भोग पावनाई सदा मात में मिदु स्वामी अंधेरीवरु होवे वाटी ना देयक नै किसी ओब पामनाई सदा मात में मिदु स्वामी ये नामे थाई बुधन निभा ये नामे थाई बुधन निभा नाम काई बुधन ने मा मगे सियाल ये नाम काई बुधन ने मा मगे सियाल नमस्कार वेवा स्वामी हालेलुया अबाले हाथ ले बिने के लिए हाथ ले अबाले हाथ ले बिने के लिए ओब नमस्कार वेवा स्वामी वहंस नमस्कार वेवा अभी ओबगे पाद पामुल देन हेमिने नवा अद ओब वहंस अपने कथा कल मैंने वह स्वामी वहंस हमोम देवियाँ वहंस के निर्ला से कितने वहंस याद आप इटे कथा करला मगे पेन वान नकियला स्वामी ने आप इटे कथा कल मैंने वह ओबगे भानिविने ना इटे मगे पेन वो मैंने स्वामी हालेलुया हालेलुया අපි මේ මොහොතේ දෙවියන් වහන්සේගේ වචනය උදෙසා මදහත් ඔය ආඥා කරමු උන්වහන්සේ අද අපිට කතා කරන්න කියලා ඉල්ලා සිටිමු හාලෙලුයා හාලෙලුයා ස්වාමී ප්‍රශංසා වේවා ඔබ වහන්සේට මහින්මේ වේවා ස්වාමී මේ උදේසන ඔබ වහන්සේගේ පාමුලට එන්නත් කරුණා දක්වන නිසා ඔබට ස්තුති ස්වාමී ඒ වගේම ස්වාමී ඔබ වහන්සේ මේ සියලු දෙනාම ඔබ වහන්සේට බාර කරනවා ස්වාමී අපේ 16 සං ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට බාර කරනවා ස්වාමී මේ සියලු දෙනාම ඔබ වහන්සේට බාර කරනවා ස්වාමී ස්වාමී අද දවස ඔබ වහන්සේගේ වචනෙන් අපි පෝෂණය කරන්න ස්වාමී ඔබ වහන්සේ අපි සම කතා කරන අදවලට කතා කරන්න ස්වාමී 16ගේ මුඛයද ආලේප කරන්න ස්වාමී ජේසුස්නි අපි සම කතා කරන්න ස්වාමී රාකාව සම්මව රම්මිය මහාලෙලූය රාකාව සම්මව රම්මිය මස් හාලෙලූයා සතුරාට ඔබ වහන්සේගේ වචන උදිර ගන්න ස්වාමී සතුරා දුරුවර කරන ස්වාමී හාලෙලූයා ඔබ වහන්සේගේ වචනේ
පවතින අපිට කරුණාව දක්වන්න ස්වාමීනි ඔබ වහන්සේගේ නැවත පැමිණෙන තුරු ඔබ වහන්සේ තුළම රැඳී සිටින අපට උදව් කරන්න ස්වාමීනි මේ ඉන්න සියලු දෙනාම ඔබ වහන්සේගේ වචන ආන්න මේ YouTube එක කරා ඔබ වහන්සේගේ වචන ආන්න සියලු දෙනාම ඔබ වහන්සේ ස්පර්ශ කරන්න ස්වාමීනි ස්වාමීනි අදවතට කතා කරන්න ස්වාමීනි ඔබ වහන්සේ තුළ මේ දේශය තුළ ස්වාමීනි ඔබ වහන්සේගේ බලය තහවුරු කරන ස්වාමීනි හාලෙලූයා ප්‍රශංසා වේවා මගින් මේ වේවා රාකාව සම්මාව රම්යම හාලෙලූයා හාලෙලූයා මේ හදවත් තුළට කතා කරන ස්වාමීනි ඔබ වහන්සේ තුළ රැඳී සිටින සියලු දෙනාට කරුණාව දක්වන්න ස්වාමීනි ජේසුස් වහන්සේගේ නාමයෙන් ඉල්ලා සිටිනවා ස්වාමීනි ආමේන් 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 සිකුරාද දේවමෙහ උදෑසන හතහමාරට එකතු වෙන්න පුළුවන් YouTube හරහා හවස තුනට එකතු වෙන්න එවැගේම සබත් දේවමෙහ සෙනසුරාද එකතු වෙන්න අපි සිකුරාද දවසේ දේව සේවේ රහස් කියලා අලුත් අධ්‍යයන මාලාවක් පවත්වාගෙන යනවා ඒකට ඔබට සිකුරාදාට එකතු වෙන්න පුළුවන් මේ සතියේ සිකුරාදා එම අධ්‍යයනයට සම්බන්ධ වෙන්න බැරි වුණ කෙනෙක් ඉන්නවා නම් එයාය WhatsApp වලින් අපිට දාලා තියන්න මගේ නම්බර් එකට එතකොට ඒ අයට ඒ දේව මෙහෙය ලැබෙන්න සලස්වන්නම් අපි පහුගිය සතිවල අධ්‍යයනය කළා ආබ්‍රහම්ගේ ජීවිත කතාවේ පියවරෙන් පියවරට කරුණු අධ්‍යයනය කරමින් පැමිණුණා ඒ යටතේ අපි ඉදිරි කොටස් වලටත් අපේ අවධානය යොමු කරමු. දැන් පරණ ගිවිසුම සහ නව ගිවිසුම ගැන අපි අහලා තිබෙනවා. පරණ ගිවිසුම තිබෙනවා නව ගිවිසුම තිබෙනවා. දැන් පරණ ගිවිසුම ආරම්භ වෙන්නේ කොහේද? කොතනින්දලාද පරණ ගිවිසුම ආරම්භ වෙන්නේ? අන්න ඒක අද අපි බලන්න සූදානම් වෙනවා. මේ ආබ්‍රහම්ගේ ජීවිත කතාවෙම ඉදිරි කොටස් අපි අද සවිස්තරාත්මකව අධ්‍යයනය කරන්නට සූදානම් වෙනවා. මේ වෙලාවේ අපි බලන්නේ ආබ්‍රහම්ගේ ජීවිත කතාව තුල තමයි විස්තර වෙන්නේ පැරණි ගිවිසුමේ ආරම්භය සිදු වුණු විදිහ. පැරණි ගිවිසුම ආරම්භ වෙන්නේ ඇත්තටම උත්පත්ති මුල් පරිච්ඡේදයෙන් නෙමෙයි. ඒක පැරණි ගිවිසුමට අදාළ ලියවිල්ලක්. හැබැයි පැරණි ගිවිසුම ඒ අදාළ කරන ගිවිසුම ආරම්භ වෙන්නේ ආබ්‍රහම් සමග ආරම්භ වුණු එම ගිවිසුම පිළිබඳව විස්තර වෙනවා උත්පත්ති පොතේ 17 වෙනි පරිච්ඡේදයේ. බයිබලයේ කියවන අය උත්පත්ති 17 18 ආදී ඒ ඉදිරියට තියෙන පරිච්ඡේද පෙරලලා තියාගන්න. උත්පත්ති 17 වෙනි පරිච්ඡේදයේ 9 වන පදයේ සිට 14 වන පදය දක්වා විස්තර වෙනවා මොකද්ද පරණ ගිවිසුම කියලා කියන්නේ. අපි කියනවා මේක පරණ ගිවිසුම. මේ අලුත් ගිවිසුම. අපි ඉන්නේ අලුත් ගිවිසුමේ මේ විවස්ථා තියෙන පරණ ගිවිසුමේ. අපි අහලා තිබෙනවා පරණ ගිවිසුම කියලා එකක් ගැන අහලා තියෙනවා. ගොඩක් අය හිතන්නේ පරණ ගිවිසුම කියලා කියන්නේ මේ අලුත් මේ මතෙව් පොතට කලින් තියෙන පොත්තික තමයි පරණ ගිවිසුම කියලා හිතන්නේ. ඒක නෙමේ පරණ ගිවිසුම. ඒ පරණ ගිවිසුමට අදාළ ලියවිලි. එතකොට ගිවිසුම මොකද්ද? ගිවිසුම මොකද්ද කියලා බලා ගන්න අපිට උත්පත්ති 17ට යන්න සිදු වෙනවා. උත්පත්ති 17 9 ඉඳලා 14 දක්වා අපි කියවමු. අපි බලමු මොකද්ද පරණ ගිවිසුම කියලා. තවද දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට කතා කොට නුඹද නුඹෙන් පසුව සිටින නුඹේ වංශයද තමන්ගේ පරම්පරාවන්හි මාගේ කිවිසුම ආරක්ෂා කළ යුතුය. මාද නුඹලා සහ නුඹෙන් පසු නුඹේ වංශයද අතරෙහි නුඹලා විසින් ආරක්ෂා කළ යුතු මාගේ කිවිසුම නම් නුඹලා අතරෙහි සීළු පිරිමින් චර්මච්ඡේදය කිරීමය. නුඹලා නුඹලාගේ චර්මාග්‍ර මාංශයෙහි ඡේදය කරනු ලබන්නුහුය. ඒක මා සහ නුඹලා අතරෙහි ඇති ගිවිසුමක ලකුණක් වන්නේය. නුඹලාගේ පරම්පරාවන්හි නුඹලා අතරෙහි ගෙයි උපන් තැනැත්තා හෝ නුඹේ වංශයෙහි නොවෙන්නා වූ විදේශිකයෙකුගෙන් මිලේට ගන්නා ලද තැනැත්තා හෝ 8 දවසක් වයස් වූ සීළු පිරිමි චර්මච්ඡේදය කරනු ලබන්නෝය.
නුඹේගේ උපන් තැනැත්තාද නුඹ විසින් මිලයට ගන්නා ලද තැනැත්තාද චර්මච්ඡේදය කරනු ලබන්නට ඕනෑය. මෙසේ මාගේ ගිවිසුම සදාකාල ගිවිසුමක් පිණිස නුඹලාගේ මාංශෙහි පවත්නේය. තමාගේ චර්මාග්‍ර මාංශය ඡේදය නොකරන ලද අචර්ම ඡේදිත පිරිමියෙක් ඇද්ද ඒ තැනැත්තා තමාගේ සෙනඟ කෙරෙන් සිත දමනු ලබන්නේය. ඔහු මාගේ ගිවිසුම කඩ කළේ යයි කීසේක. හරි. දැන් මෙතන විස්තර වෙනවා දෙවියන් වහන්සේ ආබ්‍රහම් එක්ක කළ ගිවිසුමක් සඳහා ගිවිසුමේ සලකුණක් නියම කළා. මොකද්ද දීපු සලකුණ? ඒක අපි දන්නවා චර්ම ඡේදනය කියන සලකුණ. තමාගේ මාංශයේ චර්මාග්‍ර ඡේදනය කරන්න කියලා ඒක ඊශ්‍රායෙල්වරු, ඒ කියන්නේ යුදෙව්වරු සහ වර්තමානයේ මුස්ලිම්වරුත්, ඒ කියන්නේ ආබ්‍රහම්ගෙන් පැවත එන සියලු දෙනා මෙන්න මේ ආබ්‍රහම්ගෙන් පැවතගෙන එනවා කියලා දන්න හැම කෙනෙක්ම මෙන්න මේ සලකුණ ඔවුන්ගේ මාංශයේ දකින්න පුළුවන්. ඒක ඇවිල්ලා ඒ එක තමයි ගිවිසුමේ සලකුණ. ඒතොර ගිවිසුම මොකද්ද? දෙවියන් වහන්සේ ආබ්‍රහම් එක්ක කළ ගිවිසුම තමයි ආබ්‍රහම්ගේ වංශයට ආශිර්වාද කරනවා. ආබ්‍රහම් තුලින් නික්මෙන, ආබ්‍රහම් තුලින් උපදින දරුවන්ට, ඒ දරුවන්ගේ දරුවන්ට, අන්න ඒ විදිහට ආබ්‍රහම් තුලින් උපත ලැබූ සියලු පරම්පරාවන් වලට දෙවියන් වහන්සේගේ රැකවරණය සහ ආශිර්වාදය ලබා දෙනවා කියන එක තමයි ගිවිසුම. දැන් පැහැදිලිද ගිවිසුම? මොකද්ද පරණ ගිවිසුම? ආබ්‍රහම්ගෙන් උපදින සියලු දෙනා දෙවියන් වහන්සේගේ දරුවන් ලෙස සලකනවා. ආබ්‍රහම්ගෙන් උපදින අයට දෙවියන් වහන්සේගේ ආශිර්වාදය ලබා දෙනවා. මේක තමයි පරණ ගිවිසුම. මේ ගිවිසුමේ සලකුණ තමයි චර්මච්ඡේදනය කියලා කියන්නේ. තේරුණා? ඒතර දැන් මේ දක්වා බොහෝ දෙනෙක් හිතාගෙන හිටියේ පරණ ගිවිසුම කියලා කියන්නේ මේ පරණ පොත් ටික. ඒක නෙමෙයි. පරණ ගිවිසුම කළේ ආබ්‍රහම් එක්ක. ආබ්‍රහම් එක්ක කළේ එයාගෙන් උපදින අය තමයි දෙවියන් වහන්සේගේ දරුවෝ. තේරුණා? දැන් ඔය පරණ ගිවිසුම තිබුණා නම් අපි එක්කෙනෙක්වත් දෙවියන් වහන්සේගේ දරුවන් නොවේ. ඇයි? අපි දැන් ඔයාලා ගොඩාක් අය, අපි බොහෝ දෙනා, අපි ආබ්‍රහම්ගෙන් ආවද නැද්ද හොයන්න බෑ දැන්. හැබැයි බහුතරයක් ලෝකේ තව තව ජාතීන් සිටියා. ඒ ගොඩක් අය ආබ්‍රහම්ගේ වංශයේ තුලින්ම ඉපදුන අය නෙමෙයි. ඒ නිසා ඒ එක්කෙනෙක්ටවත් දෙවියන් වහන්සේගේ වරප්‍රසාද ලැබීමේ අවස්ථාව නැති වෙනවා. ආබ්‍රහම්ට මුලින්ම දරුවන් දෙදෙනෙක් ලැබුණා. මුලින්ම එයා ඉස්මායිල්ව දෙවියන් වහන්සේ කියන්නේ නැතුව ඉස්මායිල්ව ලබාගත් විදිහ අපි අධ්‍යයනය කළා. හැබැයි පසුව දෙවියන් වහන්සේ ඉස්මායිල්ටත් අසාධාරණයක් කළේ නැහැ. ඉස්මායිල්ටත් ආශිර්වාද කරනවා කියලා කිව්වා. හාගර් එතන ඇති වුණු පීඩාවන් දරා ගන්න අකමැත්තෙන් එයා පැනලා යද්දී දෙවියන් වහන්සේ කිව්වා නෑ ගිහිල්ලා ඉන්න ආබ්‍රහම් එක්ක මම ඉස්මායිල්ටත් ආශිර්වාද කරනවා කියලා කිව්වා. ඉතින් දෙවියන් වහන්සේ ඉස්මායිල්ටත් ආශිර්වාද කළා. ඉස්මායිල්ගෙන් තමයි යුදෙව් නොවන දෙවියන් වහන්සේව හඳුනන අනෙකුත් ජාතීන් බිහි වෙන්නේ. විශේෂයෙන්ම අපි මේ කාලේ දන්නවා මුස්ලිම් ජනතාව. ඒ තුලින් තමයි, ඒක තමයි මූල ආරම්භය. ආබ්‍රහම් තමයි එයාලගේ පියා විදිහට සලකන්නේ ඉස්මායිල්. දෙවියන් වහන්සේ කිව්වා ඒගොල්ලොත් එක්කත් මං ඉන්නවා. ඒගොල්ලොත් මාව අඳුරනවා. ඒගොල්ලන්ටත් මම ආශිර්වාද කරනවා. මේ පොළවෙන් භූමියෙන් ඉස්මායිල්ට ආශිර්වාද කරන, ඉස්මායිල්ගේ වංශයට ආශිර්වාද කරනවා කියලා කිව්වා. ඒ අනුව අද දක්වාම පොළවේ ඉස්මායිල්ගේ වංශිකයන් ආශිර්වාද ලබා තිබෙනවා. හාගර්ට මේක කියද්දී කිසිම ක්‍රමයක් තිබුණ නැහැ ඉස්මායිල්ට ආශිර්වාද ලැබෙයිද කියලා ක්‍රමයක් විශ්වාසයක් තිබුණ නැහැ. හැබැයි ඒ වගේම තමයි ආබ්‍රහම්ගෙන් ඒ හැටි උරුමයක් ඉස්මායිල්ට ලැබුණෙත් නැහැ. ඒ වුණාට දෙවියන් වහන්සේ හාගර්ට කිව්වා දැන් ඉස්මායිල් කියන්නේ ආබ්‍රහම්ගේ දරුවෙක් නිසා මම ඉස්මායිල්ට ආශිර්වාද කරනවා කියලා කලබල නොවී ඉන්න කියලා කිව්වා. ඒ අනුව හාගර් යටහත් වෙලා ඉස්මායිල්ව හදා වඩා ගත්තා. පසු කාලීනව දෙවියන් වහන්සේ ඉස්මායිල්ට ආශිර්වාද කළා. ඉතින්
දෙවියන් වහන්සේ දෙයක් කිව්වොත් ඒක අනිවාර්යෙන් කරනවා අපිට මුලදී පේන්නේ නැහැ ඒක කරන්නේ කොහොමද කියලා ආබ්‍රහම්ගෙන් උරුමයක් ලැබුණෙත් නැහැ වෙන දෙයක් ලැබුණෙත් නැහැ හැබැයි ඉස්මායිල් වරු ලෝකේ වෙළඳාම අල්ලගත්තා ඒ පමණක් නොවේ පසු කාලීනව ඔවුන් ලෝකේ වැඩිම කණිජ තෙල් ආකර ඔවුන්ට දෙවියන් වහන්සේ ලබා දුන්නා දැන් දෙවියන් වහන්සේ ලබා දීපු දේවල් එයාලට දුන්නා එයාලා බැලුවා කොහෙද අපි එයාලට ඉන්න උනේ මහ කාන්තාරයක් මැද ඔය මැද පෙරදිග රටවල් මහ කාන්තාර ප්‍රදේශක එයාලට ඉන්න උනේ කිසිම සස්ත්‍රීක කමක් නැහැ වගාවක් කරන්න බෑ හොඳ දේශගුණයක් නැහැ දිගටම පෑවිල්ල මහ කාන්තාර ප්‍රදේශ කිසිම සෞම්‍ය දේශගුණයක් නැති කිසි දෙයක් හැදුවට හැදෙන්නේ නැති පළාතක් එයාලා කාලයක් බලාගෙන ඉන්නේ නැතිද අපි වගේම කො දෙවියන් වහන්සේ දෙනවා කිව්වට කොහෙද දැන් ඉස්මායිල්ගේ වංශයට මොකද්ද දීපු ආශිර්වාදය මේ කාන්තාරේද මේ දූවිලි පිරුණ වැලිකුණාටු පිරුණ මේ කාන්තාරේද ආශිර්වාදය කොයේ දෙනවා කියපු දේ එයාලා කල්පනා කර කර ඉන්නේ නැති දැන් හාගරට ආශිර්වාද හාගරට දෙවියන් වහන්සේගේ දූතයා මුණ ගැහිලා කතා කරපු විදිහ අපි පහුගිය දවසේ බැලුවා ඒකේ විස්තර වෙනවා හාගරට දෙවියන් වහන්සේ කියද්දී කියනවා මම ඉස්මායිල්ගේ වංශය පොළවේ අනිකුත් සියලු වංශවලට වඩා ඉදිරියෙන් තියෙනවා අර ආර්ථිකව ඉදිරියෙන් තබනවා කියලා ඒ පොරොන්දුව ලබා දුන්නා අපි ඒක බැලුවා එක සැරයක් කලින් මේ හාගර්ගේ සැඟවියාම සහ ඉස්මායිල්ගේ උපැන්නේ කියන 16 වෙනි පරිච්ඡේදයේ විස්තර වුණා ඒකේ උත්පත්ති 16 10 ඉඳලා විස්තර වෙනවා තවද ස්වාමින් වහන්සේගේ දූතයා නුඹේ වංශය ගණන් කළ නොහැකි තරම් සමූහයක් වන පිණිස බොහෝ සෙයින් වැඩි කරන්නේ මේ ඇයට කීසේක ස්වාමින් වහන්සේගේ දූතයා බලව නුඹ ගර්භණීව පුත්‍රයෙකු වදන්නීය ස්වාමින් වහන්සේ නුඹේ පීඩාව ඇසු හේයින් ඔහුට ඉස්මායිල් යන නාමය තබා පන්න ඔහු වල් කොටලුවෙකු වැනි මිනිසෙක් වන්නේය ඔහුගේ අත කාහටත් විරුද්ධ වන්නේය කාගේ අතත් ඔහුට විරුද්ධ වන්නේය ඔහු තමගේ සියලු සහෝදරයන් ඉදිරියේහි වාසය කරන්නේයි කීසේක ඇත්තටම මේකේ හරිම අදහස ඉස්මායිල් අනිකුත් සියලු සහෝදරයන්ට වඩා ඉදිරියෙන් වාසය කරනවා කියලා තමයි මේ පොරොන්දුව දෙන්නේ ඒකට හේතුව දැන් ආබ්‍රහම් දෙවියන් වහන්සේගෙන් අහන්න නැතුව හරි මේ පළවෙනි පුත්‍රයාවනේ ලබා ගත්තේ ඉතින් ඒ නිසා ඉස්මායිල්ට අසාධාරණයක් වෙන්න දෙන්න බෑ ආබ්‍රහම්ගේ වංශය දැන් පොරොන්දුවක් තියෙනවා ආබ්‍රහම්ගෙන් එන වංශයට ආශිර්වාදය තිබෙනවා ඒ නිසා ඊසාක් එක්ක ගිවිසුම පිහිටුවත් ආබ්‍රහම්ට ලැබුණු පළවෙනි පුතා තමයි ඉස්මායිල්. ඒ නිසා කිව්වා මේ කරන්න දෙයක් නැහැ. මෙයා පොළවේ අනිත් ජාතීන් ඔක්කොට වඩා ඉස්සරහින් ඉන්න වෙනවා. මෙයාලා ආර්ථිකව අනිකුත් බොහෝ දේවල් වලින් මේගොල්ලෝ ඉස්සරහට එනවා. ජාතියක් හැටියට ශක්තිමත් වෙනවා ඉදිරියට එනවා. ඒ ආශිර්වාදය දෙවියන් වහන්සේ දැන් බලන්න යුදෙව්වරු පොඩ්ඩයි. මුස්ලිම්වරු කොච්චරද? ලෝකේ හැම රටකම කොච්චර ජනතාවක් ඉන්නවද? ඒකට අයියා ඉස්මායිල් කියන්නේ පළවෙනියා කුළුඳුලා. ඒ නිසා දෙවියන් වහන්සේ එයාට බ්ලෙස් කරා අරයටත් වඩා කරන්න දෙයක් නැහැ. ගිවිසුම පිහිටෙව්වේ ඊසාක් එක්ක. ජේසුස් වහන්සේ පැමුණුනේ ඊසාක් එක්ක. ඒ හැමදේම හරි. ඊසාක් කියන ඊශ්‍රායෙල් වංශය ඔහුගෙන් පැවතුණු ඒ වංශයත් එක්ක තමයි දෙවියන් වහන්සේගේ අනෙකුත් සැලසුම්. හැබැයි ඉස්මායිල්ට දෙවියන් වහන්සේ ආශිර්වාද කළ බව මේ සඳහන් වෙනවා. එතකොට දැන් ඉස්මායිල්ගේ වංශයත් මෙන්න මේ කියපු ගිවිසුම තුල තමයි රැඳී සිටියේ. ඒ ගිවිසුමට ඇතුල් වුණා. ඒ අනුව ඉස්මායිල්ගේ වංශයත් දෙවියන් වහන්සේගේ ආශිර්වාද ලැබුවා. ඉතින් කාලයක් තිස්සේ වුණුත් කල්පනා කර කර හිටියා කොහෙද මේ කියපු ආශිර්වාදය? හැබැයි දෙවියන් වහන්සේ කාලෙකට පස්සේ දැන් මේ මෑත ඉතිහාසික දෙවියන් වහන්සේ උන්ට ලෝකෙ තිබුණු විශාලම කණිජ තෙල් ආකර පෙන්වනු ලැබුවා. ඔවුන් බැලුවා හැරුවට වතුර එන්නේ. තව යටට හැරුවා. ඒත් ඔන්න යාන්තා යටට හාරගෙන යනකොට යාන්තා වතුර පොදක් තියෙනවා. ඉතින් යාලා හරි ගැඹුරට ලිං හාරලා තමයි වතුර ටිකක් හරි හොයාගත්තේ. හැබැයි දෙවියන් වහන්සේ උන්ට මඟ පෙන්නවා. තව ටිකක් යටට හාරලා බලන්න. මොනවද හම්බුනේ එතකොට? අද ලෝකේ සියලු වෙළඳ ආර්ථික බලය හසුරවන කණිජ තෙල් නිදි මේ ඉස්මායිල්ගේ වංශයට තමයි හමු වුනේ. ඊශ්‍රායෙල් වරුන්ට නෙමෙයි. ඉස්මායිල්ගේ වංශයට මේවා ලැබුණා. ලැබුණා කියන්නේ දෙවියන් වහන්සේ දුන්නා. මුල් කාලේ ඒවා පේන්න තිබුණ නැහැ. හැබැයි දෙවියන් වහන්සේ අසාධාරණයක් කළේ නැහැ ඉස්මායිල්ට. ඒ
උන පොරොන්දුවේ හැටියට ආශිර්වාද කළා. දැන් ඔබටත් මෙහෙම තමයි. දෙවියන් වහන්සේ ඔබට සමහර දේවල් පොරොන්දු වෙලා ඇති. උන්වහන්සේ ඔබ සමග ගමනක් යන පටන්ගෙන නැති. හැබැයි මුල් කාලේ මෙලෝ දෙයක් පේන්නේ නැහැ. ඔබට කෝ දෙවියන් වහන්සේ තියපු ආශිර්වාද කොහෙද? කොහෙද? දැන් ඊශ්‍රායෙලුරු හතර වටේ බලන්නේ නැති මේ මේ ඊශ්මායෙල්ගේ වංශය. අපේ තාත්තගේ දෙවියන් වහන්සේ ආශිර්වාද කරනවා කිව්වා කෝයේ ආශිර්වාදේ කියලා උන් හතර දිබ්බාගේ බලන්නේ නැති. හැබැයි හතර දිබ්බාගේ බැලුවට දෙවියන් වහන්සේ ඔවුන් නොබලපු තැනකින් ඔවුන්ට ආශිර්වාදේ නිදහස් කරලා දුන්නා. ඒ නිසා දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරන විදිය, ඔබව උසස් කරන විදිය, ඔබව වර්ධනය කරන විදිය ඔබට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි ඒ සැලැස්ම මේ වෙලාවෙත් තියෙනවා. පැහැදිලිද? ඔයාට ඔයත් එක්ක දෙවියන් වහන්සේ කරන්න යන සැලැස්ම, ඔයාට දෙවියන් වහන්සේ දෙන්න යන ආශිර්වාදය, ඔයාට දෙවියන් වහන්සේත් එක්ක කරන්න යන සැලැස්ම තුල හරියට රැඳිලා හිටියොත් දෙවියන් වහන්සේ ආව උසස් කිරීම ඔයාට දෙන සියලු වරප්‍රසාද මේ මොහොතේ දෙවියන් වහන්සේගේ අතේ තියෙනවා. දැන් ඉස්මායිල්ට මේ කතාව හාගර්ට මේක ඉස්මායිල් උපදින්න කලනොත් කියන්න කලින් මැද පෙරදිග යට තෙල් ආකර තිබුණා. හැබැයි එයාලා දැක්කේ නැහැ. හැබැයි දෙවියන් වහන්සේක පස්සේ පෙන්නුවා නියම කාලේ ආවම. ඒ නිසා ඔයාලා කලබල වෙන්න එපා. ඔයාලට දැන් දෙන ආශිර්වාදේ දෙවියන් වහන්සේ මේ අතේ තියන් ඉන්නේ. ඔයාව කොහොමද ගොඩනගන්න ඕන? ඔයාට මොකද්ද දෙන්න ඕන? කොයි කාලෙද? නිසි වයස, නිසි කාලය සම්පූර්ණ වෙනකොට ඔයාට දෙන්න ඕන ආශිර්වාදේ දැන් තිබෙනවා දෙවියන් වහන්සේ ළඟ. කො කොහෙද තියෙන්නේ? කොතනද? කෝ ඇයි එහෙනම් පෙන්වන්නේ නැත්තේ? ඔයාට පෙන්වෙන්න ඉන්න දෙයක් නැහැ. අදාළ කාලෙදී, අදාළ දවසේදී දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාදේ ඔබේ අතට ලබා දෙයි. එතකන් ඉවසීමෙන් දෙවියන් වහන්සේ දුන්න සැලැස්මනුව ගමන් කරන්න. ඉස්මායිල් සැලැස්මට අදාළත් නැහැ. ඒ වුණත් දෙවියන් වහන්සේ ඔහුට උන පොරොන්දුවේ හැටියට ආශිර්වාද කළා. ඉන් පසුව අපි දකිනවා මෙන්න මේ ගිවිසුම තමයි ආබ්‍රහම් එක්ක උන්වහන්සේ ඇති කරගන්නේ. ආබ්‍රහම් ගෙන් බිහිවන වංශය දෙවියන් වහන්සේගේ දරුවෝ. මේක තමයි ගිවිසුම. හැබැයි ජේසුස් වහන්සේගෙන් පසුව මේ ගිවිසුම වෙනස් වුණා. එතකොට දැන් මොකද්ද ගිවිසුම? කලින් බැලුවේ පරණ ගිවිසුම, අලුත් ගිවිසුම බලන්න පුළුවන් මතෙව් පොතේ 26. එතන මොකද අලුත් ගිවිසුම? අලුත් ගිවිසුම කියලා කියන්නේ මතෙව් පොතේ ඉඳලා එළිදරව පොතට යනකම් පොට්ටික නෙමෙයි. ඒ අලුත් ගිවිසුමට අදාළ ලියවිලි. එතන අලුත් ගිවිසුම මොකද්ද? අලුත් ගිවිසුම බලා ගන්න මතෙව් 26 බලන්න. 20 මතෙව් 26 26 ඉඳලා 30 දක්වා කියවන්න. මතෙව් 26 වෙන පරිච්ඡේදයේ විස්තර වෙනවා. දැන් අතන උත්පත්ති 17 විස්තර වුණා මොකද්ද? ගිවිසුමේ සලකුණ. ගිවිසුම තමයි ආබ්‍රහම්ගෙන් උපදින සියලු දරුවන් දෙවියන් වහන්සේගේ දරුවන්. ආබ්‍රහම්ගෙන් උපදින දරුවන්ට දෙවියන් වහන්සේ ආශිර්වාද කරනවා. ඒක තමයි ගිවිසුම. එතකොට ගිවිසුමේ සලකුණ තමයි චර්මච්ඡේදනය. අලුත් ගිවිසුම මොකද්ද? අලුත් ගිවිසුම තමයි ජේසුස් වහන්සේව අදහා ගන්නා සියලු දෙනාට ගැලවීම තිබෙනවා. ජේසුස් වහන්සේව අදහා ගන්න සියලු දෙනා තමයි දැන් දෙවියන් වහන්සේගේ පුත්‍රයෝ. දැන් පරණ ගිවිසුම අහෝසි. මොකද්ද ඒ කියන්නේ? මේ පරණ ලියවිලි ටික වැඩක් නැහැ කියන එකද? ඒක නෙමෙයි. එහෙනම් මොකද්ද පරණ ගිවිසුම දැන් අහෝසි කියන්නේ? ආබ්‍රහම් එක්ක එදා ගිවිසුමක් කළා. ඔයාගේ වංශයෙන් ඔයාගෙන් බිහිවෙන පුත්තු ටික තමයි මගේ පුත්තු කියලා ගිවිසුමක් කළා. දැන් පරණ ගිවිසුම නැහැ කියන්නේ මොකද්ද? දැන් පරණ ගිවිසුම අහෝසි, අලුත් ගිවිසුමේ තමයි අපි ඉන්නේ කියලා කියන්නේ මොකද්ද? බයිබලේ පරණ පොත් ටික වැඩක් නැහැ. ඒවා ඔක්කොම මේ ව්‍යවස්ථා ලියවිලි මුකුත් වැඩක් නැහැ. අලුත් පොත් ටික විතරයි අපි කියවන්න ඕන කියන එකද? දැන් බහුතරයක් හිතුණු සභාව එහෙම තමයි හිතන් ඉන්නේ. ඒක නෙමෙයි. දැන් පරණ ගිවිසුම අහෝසි කියන එකේ අදහස ආබ්‍රහම්ට එදා කියපු කතාව දැන් අහෝසි. මොකද එදා කිව්වේ? ඔයාගෙන් බිහිවෙන පුතාලා තමයි මගේ පුතාලා කියලා දෙවියන් වහන්සේ කිව්වා. හැබැයි දෙවියන් වහන්සේ දැන් කියනවා ආබ්‍රහම්ගෙන් උපදින පුතාලා විතරක් නෙමෙයි, ජේසුස් වහන්සේ වදාහා ගන්න සියලුම දරුවන් මගේ දරුවන් කියලා දෙවියන් වහන්සේ කියනවා. දැන් පැහැදිලිද? අලුත් ගිවිසුම. හරිද? ඕක තමයි අලුත් ගිවිසුම. ජේසුස් වහන්සේ වදාහා ගන්නේ කවුද? එයා දෙවියන් වහන්සේගේ පුත්‍රයෙක් වෙන්නට බලය ලැබුවා. ඔහු කෙරෙහි ශුද්ධාත්මයන් වහන්සේ ප්‍රකාශ වෙනවා. ඔහු දෙවියන් වහන්සේගේ පුතා. ආයේ එයා ආබ්‍රහම්ගෙන් ඉපදුනාද? ඉස්සර ඒකනේ බැලුවේ.
ආබ්‍රහම් ගෙන් ඉපදුනාද එයාලගේ වංශාවලිය තියෙන කෙලවරට යනකන් ආබ්‍රහම් ගේ පුතා මෙයා එයාගේ පුතා මෙයා අම්මා ඒ ඊශ්‍රායෙල් ජාතිය කට්ටිය දන්නෝ එයාගේ කෙලවර දක්වා ගිහිල්ලා ඇත්තටම මෙයා ආබ්‍රහම් ගෙන්ද ලින්ක් වෙලා එන්නේ ආබ්‍රහම් ගේ පුතෙක්ද කියලා හොයන්න එයාගේ પરම්පරා පොත තියෙන ඔක්කොම හැබැයි දැන් ඒ પરම්පරා පොත් වැඩක් නැහැ කියලා තමයි ජේසුස් වහන්සේ කිව්වේ දැන් ආබ්‍රහම් ගෙන් ඉපදුනා කියලා දෙවියන් වහන්සේගේ පුතෙක් වෙන්නේ නැහැ ජේසුස් වහන්සේ කෙරෙහි අදහන්නා දෙවියන් වහන්සේගේ පුත්‍රයෙක් කියලා නව කිවිසුම ලබා දුන්නා පරණ කිවිසුමේ ආබ්‍රහම් එක කළ කිවිසුමේ සලකුණ චර්මච්ඡේදනය අලුත් කිවිසුමේ සලකුණ මොකද්ද කියලා අපි බලමු මතේ 26 26 ඉඳලා 30 දක්වා කියවන්න ඔවුන් කමින් සිටියේදී යේසුස් වහන්සේ රොටිගෙන ආශිර්වාද කොට කඩා ගෝලයන්ට දී රැඟෙන කන්න මේක මාගේ ශරීරයයි කීසේක උන්වහන්සේ කුසලාණයක් ගැන ස්තුති කොට ඔවුන්ට දී නුඹලා සියල්ලෝම මේයින් බොන්න මේක පව්කමාව පිණිස බොහෝ දෙනා උදෙසා වගුරුවන අලුත් ගිවිසුමේ මාගේ ලේය එහෙත් මාගේ පියාණන්ගේ රාජ්‍යයේදී මා නුඹලා සමග අලුත් මුත්‍රික පානය බොන දවස දක්වා මෙතෙන් පටන් මේ නිදිපල යුෂ නොබොන්නෙමි නුඹලාට කියමි කීසේක ඔහු ගීතිකාවක් කලයින් පසු ඔලිව කන්දට පිටත්ව ගියෝය හරි දැන් පැහැදිලිද අලුත් ගිවිසුම තමයි ජේසුස් වහන්සේව අදහාගත් අය දේව දරුවන් ඒ ගිවිසුමේ සලකුණ තමයි ජේසුස් වහන්සේගේ ලේයට සහ මාංශයට පංගුකාරකම ලැබීම අලුත් ගිවිසුමේ සලකුණ ජේසුස් වහන්සේගේ ලේය සහ උන්වහන්සේගේ මාංශය හරිද එතකොට දැන් ඔයාලා රාත්‍රී භෝජනය ගන්නවා කියලා මොකද්ද කරන්නේ උන්වහන්සේ එනකම් මේක සියලු પરම්පරාවන් පවත්වන්න ඕන කියලා කිව්වේ ඇයි ඒක තමයි අලුත් ගිවිසුමේ සලකුණ ආබ්‍රහම්ට එදා කිව්වා නුඹලගේ પરම්පරාවන් ඔක්කොම චර්මච්ඡේදනය කරන්න ඕන ඒක තමයි ආබ්‍රහම් එක කළ පැරණි ගිවිසුමේ සලකුණ දැන් අලුත් ගිවිසුම ජේසුස් වහන්සේත් එක්ක කළා ඒකේ සලකුණ තමයි මොනවද උන්වහන්සේගේ ලය සහ මාංශය සලකුණ පැහැදිලිද ගිවිසුම උන්වහන්සේගේ ලය සහ මාංශය නෙමෙයි ගිවිසුම තමයි ජේසුස් වහන්සේව අදහා ගන්න සියලු දෙනා ගැලවෙනවා කියන එක ඒකේ සලකුණ තමයි ලයට සහ මාංශයට පංගුකාරකම ලබා ගැනීම එතකොට අලුත් ගිවිසුමට අදාළ ලියවිලි තමයි මතේව පොතේ ඉඳලා එලිදරව පොත වෙනකන් තියෙන්නේ අලුත් ගිවිසුම මතේව පොතේ ඉඳලා එලිදරව පොතට වෙනකන් තියෙන පොත් ටික නෙමෙයි අලුත් ගිවිසුම තමයි ජේසුස් වහන්සේව අදහා ගන්නා ගැලවෙන ඔච්චරයි ඒක තමයි ගිවිසුම එතකොට පරණ ගිවිසුම අහෝසි කියන එකෙන් ආබ්‍රහම්ගේ එයාගෙන් පැවතෙන පුතාලා විතරයි දෙවියන් වහන්සේගේ පුතු කියන එක අන්න ඒ කෑල්ල තමයි අයින් කළේ දැන් පාවුල්තුමා තමන්ගේ ලියවිලි වල සඳහන් කරද්දී දැන් අපි පරණ ගිවිසුම යටතේ නොවේ ඉන්නේ කියන එකේ අදහස දැන් තේරෙන්න ඕන තේරෙනවද මොකක්ද ඒ කියන්නේ දැන් පරණ ගිවිසුම යටතේ නෙමෙයි අපි මොකක්ද අදහස දැන් ආබ්‍රහම්ගෙන් උපදින පුතු විතරක් නෙමෙයි දෙවියන් වහන්සේගේ පුතු කවුද ජේසුස් වහන්සේව අදහා ගන්න සියලු දෙනාම දෙවියන් වහන්සේගේ පුතාලා අන්න ඒක තමයි පාවුල්තුමා ගලාති පොතේ රෝම පොතේ අදහස් කරන්නේ දැන් ඒවා වැරදියට පටලවගෙන තමයි ගොඩාක් වැරදි දේව ධර්ම සභාවන්වල ඇති වෙලා තිබෙන්නේ යාලා පරණ ලියවිලි ඔක්කොම අයින් කළා ඒ ඉතිහාසය අයින් කළා කොහොමද අපි මේක තේරුම් ගන්නෙ ඒ ලියවිලි වල තිබෙන ව්‍යවස්ථාවන් ඒ ලියවිලි වල උගන්වලා තියෙන දේවල් නැතුව අපි කොහොමද මේවා ඉගෙන ගන්නෙ පාවුල්තුමා දෙයක් පැහැදිලි කරනකොට පරණ ගිවිසුමෙන් උදාහරණයක් ගන්නවා අලුත් ගිවිසුම ගැන තේරුම් කරද්දී පාවුල්තුමා ඉස්මායිල් සහ ඊසාක් ගැන උදාහරණයක් ගන්නවා ඒ විදිහට තමයි ඒ ලියවිලි පහදන්නේ අලුත් ගිවිසුමේ දේශනයක් කරන්නේ පරණ ගිවිසුම අනුසාරයෙන් පේත්‍රස් දේව මාලිගාවේදී 3000ක් ගැලවෙන්න කතා කරන්නේ පැරණි ගිවිසුමේ ගීතාවලියේ ලියා තිබෙන ගීතිකාවක් ඇසුරෙන් ජේසුස් වහන්සේ කන්ද උඩ දේශනාව කරන්නේ පැරණි දසපනතේ දී තිබුණු ව්‍යවස්ථාවන් වැඩිදුර විස්තර කරමින් එතකොට අපි අලුත් ගිවිසුමේ ඉන්නවා කියලා
පරණ විවස්ථාවන් වැඩක් නැහැ කියලා කතාවක් නැහැ. ඒක ඇවිල්ලා නොදැනුවත් කමින් අපේ සමහර අය නොදැනුවත් කමට කරපු දෙයක්. එයාලා ඔක්කොම අයින් කළා. ඔක්කොම අයින් කළා දාලා. එහෙම නෙමෙයි. ඒකේ එක කෑල්ලක් තමයි අයින් කළේ. එක කෑල්ල තමයි චර්මච්ඡේදනය කියන සලකුණ. මොකද්ද ආබ්‍රහම්ගේ පුතු විතරයි කියන කතාව නැහැනේ. දැන් අපි ආබ්‍රහම්ගේ පුතුණත් එකයි කවුරුණත් එකයි ජේසුස් වහන්සේව අදාහගතනම් හරි. දැන් ආබ්‍රහම්ගේ පුතෙක් උනත් වැඩක් නැහැ. යා ජේසුස් වහන්සේව අදාහගෙන නැත්තම්. අන්න ඒක තමයි පාවුල්තුමා කියන්නේ. නුඹලා ආබ්‍රහම්ගේ පුතු කී කිහිට වැඩක් නැහැ. නුඹලා අපි මේ ගිවිසුම තුල පරණ ගිවිසුමේ ඉන්නවා කියවට වැඩක් නැහැ. ජේසුස් වහන්සේව අදාහගෙන නැත්තම් නුඹලට මේ එකක්වත් දැන් උරුමය ලැබෙන්නේ නැහැ කියලා කියන්නේ ඒකයි. දැන් ඉතින් මේක තේරෙන්න ඕන. දැන් දැනුත් තේරෙන්නේ නැත්තා ඉතින්. ඒ තේරුම් ගන්න කැමැත්තක් නැති කට්ටිය. ඒ එයාලා ඉතින් ඕන දෙයක් කරාට කමක් නැහැ. දැන් ඕක තමයි පරණ ගිවිසුමේ නව ගිවිසුමේ කතාව. දැන් උිට එහා තව මොකුත් නැහැ. හරිද? දැන් ඒ තමයි අපි බැලුවේ පරණ ගිවිසුම ආබ්‍රහම් එක්ක ඇති කරගත්ත විදිහ. ඊළඟ කොටස් වෙතට අපේ අවධානය යොමු කරමු. අපි අධ්‍යයනය කරමු ඊළඟ පරිච්ඡේද උත්පත්ති 18 වෙනි පරිච්ඡේදයේ සහ 19 වන පරිච්ඡේද වෙතට අපේ අවධානය යොමු කරමු. උත්පත්ති 18 තුනේ ඉඳලා 8 වෙනි පදයේ දක්වා අපි කියවද්දී ආබ්‍රහම්ව හම්බෙන්න පිරිසක් පැමිණෙනවා. අන්න ඒ අයට ආබ්‍රහම් දක්වපු ආගන්තුක සත්කාරය ගැන විස්තර වෙනවා. මෙබඳුම ආගන්තුක සත්කාරයක් ලොත් විසිනුත් පිරිසකට දක්වනවා. ආබ්‍රහම් තුල තිබුණු යහපත් ගතිගුණයක් මේක. මොකද්ද? එයා වෙතට ආපු අයට එයා සංග්‍රහ සත්කාර කළා. උත්පත්ති 18 තුනේ ඉඳලා අපි පහලට කියවමු. මාගේ ස්වාමීනි, ඔබ ඉදිරියේහි දැන් මම කරුණාව ලැබුවේ නම් ඔබගේ මෙහෙකරුවා කෙරෙන් අහක්ව නොයන ලෙස ඉල්ලමි. පැන් ටිකක් ගෙනෙන්න ඉඩදී ඔබ වහන්සේලාගේ පාද සෝදා ගස යට පහසුගත මැනව ඔබ වහන්සේලාගේ සිත ශක්තිමත් කරගන්න පිණිස මම කෑම ටිකක් ගෙනෙන්නෙමි. පසුව ඔබ වහන්සේලාට ගත හැකිය. මක්නිසාද ඔබ වහන්සේලා තමන් මෙහෙකරුවා වෙතට ආවේ ඒ පිණිසයයි කීය. ඔව්හුද නුඹ කී ලෙස කරපන්නේයි කීවෝය. එවිට ආබ්‍රහම් කූඩාරමේ සිටි සාරා වෙතට යුහුව ගොස් සිහින් පිටි නැලි තුනක් ඉක්මනින් සූදානම් කොට අනා රොටි සාදාපන්නේයි කීය. ආබ්‍රහම් ගවරැලට දිව ගොස් ලපටි හොඳ වස්සෙකු ගෙනවුත් මෙහෙකරුවාට දුන්නේය. ඔහු ඌ ඉක්මනින් පිළියෙල කළේය. ඔහු වෙඬරු හා කිරිද පිළියෙල කළ වස්සාද ගෙනවුත් ඔවුන් ඉදිරියෙහි තබා ගස යට ඔවුන් ළඟ සිටියේය. ඔහුද කෑවෝය. නුඹේ භාර්යාව මොකද කියන්නේ? ආබ්‍රහම්ව මුණ ගැහෙන්න පිරිසක් එනවා. ඒ අය ඇවිල්ලා ආබ්‍රහම් හිටපු තැනට ආවම ආබ්‍රහම් ආරාධනා කරනවා ගෙදරට ඇවිල්ලා කෑම ටිකක් කාලා යන්න. මේ කවුද එන්නේ? තුන් දෙනෙක් මෙතනට ආවා කියලා මේ පරිච්ඡේද අධ්‍යයනය කරද්දී අපිට පැහැදිලි වෙනවා. ඒ තුන් දෙනාව දෙවියන් වහන්සේ ආබ්‍රහම් තමන්ගේ නිවසට පිළිගත්තා. එතන තුන් දෙනා අතරින් එක්කෙනෙක් දෙවියන් වහන්සේගේ දූතයා කියලා හඳුන්වනවා. අනිත් දෙන්න දේව දූතයෝ දෙදෙනෙක්. දෙවියන් වහන්සේගේ දූතයා කියලා මේ පරණ ගිවිසුමේ ඇතැම් තැන්වල විස්තර වෙනවා. ඒ ඇත්තම විස්තර වුණේ කවුද කියන එක හරියටම මේකේ ලියලා නැහැ. ඒ වුණාට බයිබල් විශාරදයන් මේ ගැන අදහස් දක්වන විදිහට දෙවියන් වහන්සේගේ දූතයා කියලා යම් තැනක තිබෙනවා නම් ඒ ඇත්තටම ඇවිල්ලා තිබෙන්නේ දෙවියන් වහන්සේ මාංශාකාරයෙන්. ඒ කියන්නේ දැන් ජේසුස් වහන්සේ පටන් ගැන්ම ඉඳලම හිටියා කියලා අපි දන්නවනේ. අන්න ඒ තමයි ජේසුස් වහන්සේ ඒ තමයි දෙවියන් වහන්සේගේ මාංශාකාර පැවැත්ම. උන්වහන්සේ මාංශාකාරයෙන් ජේසුස් වහන්සේ ලෙස. ඒ කාලේ ජේසුස් වහන්සේ කියලා නමක් දාලා තිබුණේ නැහැ. ඒ වුණාට පුත්‍රයා ආරම්භයේ ඉඳලම හිටියා කියලා විස්තර වෙනවා. මේ ගැන ඔබට බයිබල් විද්‍යාල තුල වැඩිදුර මේ ගැන අධ්‍යයනය කරන අයට
තේරුම් ගන්න පුළුවන් කවුද දෙවියන් වහන්සේගේ දූතයා සහ දේව දූතයෝ කියලා කියන්නේ කවුද මෙතනට දැන් 3 දෙනෙක් එනවා ඒ 3 දෙනාගෙන් එක්කෙනෙක් තමයි දෙවියන් වහන්සේගේ දූතයා කියලා සාමාන්‍යයෙන් හඳුන්වන්නේ මේ පරිච්ඡේදය කියවලා බලන්න එතකොට ඒ වගේම එතන ඉන්නවා තව කවුද දේව දූතයන් දෙදෙනෙකුත් ඉන්නවා ඉදිරි පරිච්ඡේදය අධ්‍යයනය කරද්දී ඔබට තේරෙයි ලොත්තු හම්බෙන්න දෙන්නෙක් යනවා ඒ යන්නේ දේව දූතයෝ දෙදෙනෙක් මෙතන දේව දූතයෝ දෙදෙනාට අමතරව දෙවියන් වහන්සේගේ දූතයා කියලා කෙනෙකුත් ඉන්නවා බොහෝ විට මේ සිටින්නේ දෙවියන් වහන්සේගේ මාංශාකාර ස්වરૂපය බව මේ පිළිබඳව අධ්‍යයනය කළ බොහෝ දෙනාගේ අදහස අපිට පැහැදිලි වෙන ඇත්තටම දෙවියන් වහන්සේ තමයි මේ ඇවිල්ලා කතා කළේ ඒක ගැන වෙන අය අදහස් දැක්ුවේ නැතත් මේ පරිච්ඡේදයේ ඉදිරියට කතා කියවගෙන යද්දී ඔබට දකින්න ලැබෙනවා ආබ්‍රහම් සදොම සහ ගොමෝරාව ගැන මැදහත් වෙන විදිහ අන්න ඒ වෙලාවේදී මේ ආපු තුන් දෙනාගෙන් දෙන්නෙක් පිට වෙලා යනවා එක්කෙනෙක් ආබ්‍රහම් එක්ක නතර වෙනවා අන්න ඒ නතර වෙන කෙනා තමයි කියන්නේ මම ආබ්‍රහම්ට මෙන්න මේක කියන්න ඕන ආබ්‍රහම් මගේ මිත්‍රයෙක් ඒක නිසා මේක නොකිය ඉන්නේ කොහොමද කියලා එයා ආබ්‍රහම්ට කතා කරනවා එතකොට තමයි ආබ්‍රහම් කියන්නේ ස්වාමින් වහන්සේත් එක්ක මං කතා කරලා මේක සදොම සහ ගොමෝරාවේ විනාශය ගැන ස්වාමින් වහන්සේත් එක්ක කතා කරලා අර එයාලා කතා බහ කරගන්නේ ධර්මිෂ්ඨයන්ව පිටතට ගෙනල්ලා සදොම ගොමෝරාව විනාශ වෙන තැනට ඒ විනිශ්චය මදකට ප්‍රමාද කරලා එහි හිටපු ධර්මිෂ්ඨ මිනිස්යන්ව ගලව ගන්න ආබ්‍රහම් දෙවියන් වහන්සේත් එක්ක කතා කරා කියලා තමයි කියන්නේ එතකොට මේ දෙවියන් වහන්සේත් එක්ක කතා කළා කියද්දී එතන නතර වෙන්නේ මේ තුන් දෙනාගෙන් එක්කෙනෙක්. ඒ කියන්නේ ඇත්තටම බැලුවොත් මේ ඇවිල්ලා තියෙන්නේ කවුද? එතකොට මේ දෙවියන් වහන්සේගේ මාංශාකාර ස්වરૂපය තමයි මේ ඇවිල්ලා තිබෙන්නේ. මේ ගැන දැන් වැඩිදුර මෙතන තර්ක කරන්න අවශ්‍ය නැහැ. ඉදිරියේදී යම් කෙනෙක්ට මේ ගැන වැඩිදුර අධ්‍යයනය කරන්න අවශ්‍ය නම් එයාලට පස්සේ කතා කරන්න පුළුවන්. ඒ නැතත් වා මේ පරිච්ඡේදය ඉස්සරහට කියවගෙන යන්න. එතකොට වාට තේරෙයි මේ ඇවිල්ලා තිබෙන්නේ දෙවියන් වහන්සේගේ මාංශාකාර ස්වરૂපයේ බව. එතන සමහර විට මුලින්ම ආබ්‍රහම් මේ කවුද කියලා අඳුරගන්නේ නැතුව ඇති. ඒ වුණත් ආබ්‍රහම් මේ තුන් දෙනාට ආරාධනා කළා තමන්ගේ නිවසට ඇවිල්ලා කෑම බීම කාලා ආබ්‍රහම් එක්ක ඒ දවසේ ගත කළා රොටි කාලා ඒ වගේම ඒ පිළියෙල කරපු ආහාර භුක්ති විඳලා එන්න කියලා නිවසට කතා කළා. ඉතින් මේ තුන් දෙනා දෙවියන් වහන්සේගේ මාංශාකාර ස්වરૂපයෙන් පැමිණි දෙවියන් වහන්සේගේ දූතයා ලෙස හඳුන්වන කෙනා සහ දේව දූතයෝ දෙදෙනා ආබ්‍රහම්ගේ නිවස තුලට ගිහිල්ලා කෑම බීම කෑවා. දැන් මේ කතාව තමයි මෙතන විස්තර වෙන්නේ. ආබ්‍රහම් ඉක්මනට ගිහිල්ලා කෑම හදන්න කියලා කිව්වා. සාරා කෑම ලෑස්ති කළා දුන්නා. ආබ්‍රහම් ඇත්තට මේ නිවසට ආපු අයට ඉතා යහපත් විදිහට සැලකුවා. යහපත් ගතිගුණ තිබුණා. මේ ගතිගුණම ලොත්වත් තිබෙනවා අපිට දකින්න පුළුවන්. ලොත්ව තිබුණු ඒ යහපත් ගතිගුණ නිසාම තමයි ඔහුට සදොම සහ ගොමෝරාවට පැමිණි විනාශයෙන් ගැලවෙන්න අවස්ථාව ලැබෙන්නේ. ඒක අපි ඊළඟ කොටස බලද්දී තේරුම් ගන්න පුළුවන්. දැන් ඔබ බලන්න ආබ්‍රහම් තුල තිබුණු මේ ඔහු අනිත් මිනිසුන්ට මිත්‍රශීලීව සලකපු මේ ගතිගුණය නිසා දෙවියන් වහන්සේ ඔහු සමග ඇවිල්ලා කෑම කෑවා. ඉතින් මේකේ මේ පරිච්ඡේද ඉදිරියට විස්තර කරද්දී ඔයාට බලා ගන්න පුළුවන් දෙවියන් වහන්සේගේ දූතයා සහ දේව දූතයන් දෙදෙනා ආබ්‍රහම් එක්ක එකට කෑම කනවා. හරිද? පස්සේ දෙවියන් වහන්සේම කියනවා ආබ්‍රහම් මගේ මිත්‍රයෙක් කියලා. ඒ වගේම මෙතන ආබ්‍රහම් එක්ක එකට කෑම කනවා. ඇයි දෙවියන් වහන්සේ ඇවිල්ලා ආබ්‍රහම් එක්ක එකට කෑම කෑවේ? ආබ්‍රහම්ට තිබුණු ඒ යටහත් සිත සහ ආබ්‍රහම් වසර ගාණක් තිස්සේ දෙවියන් වහන්සේට අවනත වෙලා පැමිණි ගමන ආබ්‍රහම් තුල තිබුණු ඒ යහපත් ගතිගුණ ඔහු ගොඩනගාගෙන තිබුණා. ඔහුගේ අතීතයේ එච්චර යහපත් ගතිගුණ තිබුණ නැහැ. ඒ වුණාට පසු කාලීනව ඔහුගේ ජීවිතයේ ගොඩක් යහපත් ගතිගුණ ඇති වුණා. ඒ නිසා ඔහු ආගන්තුක සත්කාරයට ඔහු මුල් තැන දීලා වැඩ කළා. තමන්ගේ නිවසට ආපු අයට සංග්‍රහ සත්කාර කළා. එන්න ඇවිල්ලා කෑම ටිකක් කාලා වෙහෙස නිවාගෙන යමු කියලා ආබ්‍රහම් ඒ දූතයන් තිදෙනාට දේව දූතයෝ දෙදෙනා සහ දෙවියන් වහන්සේගේ දූතයාට කතා කළා. එයා ඇවිල්ලා ආබ්‍රහම් එක්ක කෑම කෑවා. කොහොමද ඒ කාලේ ඊශ්‍රායෙලේ කෑම කන විදිහ අපි අධ්‍යයනය කළා.
කොහොමද යාලා කන්නේ නැත්තේ කියලා. ඇත්තටම ඊශ්‍රායලයේ කෑම කන්නේ කොහොමද දන්නවද? යාලා එක භාජනයක දාගෙන තමයි කන්නේ ඔක්කොම. වෙන වෙනම පිඟන් වලට දාගෙන කන්නේ නැහැ. ඊශ්‍රායලයේ කට්ටිය දැන් මුස්ලිම් අයත් ලංකාවේ කෑම කන විදිහ ඔයාලා බැලුවොත් ඔයාලට තේරෙයි කොහොමද කන්නේ. එක භාජනයක අර ලොකු භාජනයක දාගෙන මොකද්ද ඒකට කියන්නේ? ආ සවන් කියලා අර ලොකු භාජනයක දාගෙන තමයි යාලා කෑම කන්නේ ඔක්කොම එකට එකතු වෙලා වට වෙලා කෑම කන්නේ මේ ඊශ්‍රායලයේ කට්ටියත් එහෙමයි. අර දැන් ආබ්‍රහම්ගේ ගෙදරට මේගොල්ලෝ ආවම ආබ්‍රහම් පිඟන් වලට බෙදලා වෙනම දෙන චාරිත්‍රාක් යාලා තිබුණා. යාලගේ කාන්තාව වෙනම එකතු වෙලා කෑම කෑවා. පිරිමි අය වෙනම එකතු වෙලා එක අර ලොකු මහ පිඟානක දාගෙන තමයි යාලා කෑම කන්නේ. ඉතින් ওই විදිහට තමයි දැන් අපි ඊයේ निराහාර දවස් ඉවරලා මේ අපේ අනිත් කට්ටියත් එක්ක කෑම කෑවෙත් එහෙම තමයි. ඔයාලට මේ පැත්තේ ආවොත් අපිත් එක්ක එහෙම කාලේ යන්න පුළුවන්. ලොකු පිඟානේ ඔක්කොම එකට. එහෙම තියන අපිත් කරනවා එහෙම. දැන් මේ කට්ටියට හොඳ නම් අපි කළාම මොකද? දැන් ආබ්‍රහම් මෙහෙම තමයි යාලා සාමාන්‍යයෙන් ඔහොමයි. දැන් ආබ්‍රහම්ගේ පිඟානෙන් එකට කාලා බීලා යන්න කවුද මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ? දෙවියන් වහන්සේ සහ උන්වහන්සේගේ දූතයන් දෙදෙනා දේව දූතු දෙනෙක් මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. බලන්න ආබ්‍රහම් දෙවියන් වහන්සේට යටහත් වෙද්දී දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට දුන්න තැන දෙවියන් වහන්සේ ඇවිල්ලා ආබ්‍රහම්ගේ පිඟානෙන් ආබ්‍රහම් එක්ක එකට වාඩි වෙලා කතා කර කර ආගිය තොරතුරු කතා කර කර එයා එකට කෑම කෑවා ආබ්‍රහම් එක්ක. මොකද්ද ඒකෙන් කියන්නේ? ඒ තියෙන සම්බන්ධතාවය ආබ්‍රහම්ට දෙවියන් වහන්සේත් එක්ක තිබුණු බැඳීම ඒක තමයි ඒකෙන් පෙන්වන්නේ. දැන් මේ චාරිත්‍රයෙන් මේ ඊශ්‍රායලරු කරන දෙයින් ඒක තමයි අදහස් වෙන්නේ. යාළගේ පවුලේ ඔක්කොම යාළුවෝ වටපිටාවේ අය එයාලත් එක්ක තියෙන බැඳීම ඒක ඇවිල්ලා ඒක එහෙම තමයි ඒගොල්ලෝ කරේ. දැන් අපි ඉස්කෝලේ යන කාලේ නම් එහෙම කළා තියෙනවා. එක පංගුව බෙදාගෙන කෑම එක බෙදාගෙන එකක් ඉවරුනාට පස්සේ තමයි ඊළඟ කෑම එක දිගාරින්නේ. ඉස්කෝලේ යන කාලේ යාළුවොත් එක්ක ඉතින් දිගාරපු ගමන් තියෙන බිත්තරේ අරගෙන එකෙක් කටේ දාගන්නවා. එහෙම එක එක දේවල් තියෙනවා. ඉස්කෝලේ යන කාලේ බැඳීම තිබුණා යාළුවොත් එක්ක. ඔයාලටත් තියෙන්නේ නැති එහෙම. එහෙම තිබුණ නැද්ද? එහෙම ඔයාලා ඔක්කොම තනි තනියෙන් වෙනම කෑම පෙට්ටිය වහගෙනද කෑම ෆයිල් එකකින්? එහෙමද දන්නේ? ඉතින් ගොඩක් අයට එවැනි අත්දැකීම් තියෙන පාසල් සමයේ. ඒකේ මොකද්ද අදහස් වෙන්නේ? ඒ තිබුණු බැඳීම. එතකොට දෙවියන් වහන්සේ කැමති වුණා ආබ්‍රහම්ගේ ගෙදරට ඇවිල්ලා ආබ්‍රහම් එක්ක එහෙම එකට ඉඳගෙන කෑම කාලයක්. ඒක තමයි දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට පස්සේ කියන්නේ. ආබ්‍රහම් කියන්නේ මගේ මිත්‍රයෙක් කියලා කියන්නේ ඒකයි. තේරෙනවද? මිත්‍රයෙක් කිව්වා වගේම මිත්‍රයෙක් බව දෙවියන් වහන්සේ පෙන්නවා. ඒ වගේම ආබ්‍රහම් කියන දෙයට ඇහුම්කන් දුන්නා. කතා බහ කළා. මේ තත්ත්වෙට එන්න දැන් ආබ්‍රහම්ගේ වයස කීයද? වයස අවුරුදු 99ක් වෙනකොට තමයි මෙන්න මේ විදිහට ඇවිල්ලා දෙවියන් වහන්සේ ආබ්‍රහම් එක්ක එකට වාඩි වෙලා ආබ්‍රහම්ගේ ලොකු පිඟානේ අත දාලා දේව දූතයෝ දෙන්නයි දෙවියන් වහන්සේයි ආබ්‍රහම් නුයි කයියක ගහ කෑග ගහ කතා කර කර අතරපස් දෙනත් එක්ක කෑම කෑවා. මේක වෙන්න මේ බැඳීම මේ මිත්‍රත්වය ඇති වෙන්න අවුරුදු ආබ්‍රහම්ට වයස අවුරුදු 99ක් වුණා. ආබ්‍රහම් ඉවසීමෙන් ඒ තැනට ගොඩ නැගුණා. ඒ නිසා දැන් ඔබට කොහොමද තියෙන දෙවියන් වහන්සේත් එක්ක බැඳීම? බලන්න දෙවියන් වහන්සේට ආබ්‍රහම් යටහත් වෙන්න පටන් අරගෙන ඒකට කීකරු වෙලා තමන්ට මොනවත් ලැබෙන්නෙත් නැහැ, ලැබුණෙත් නැහැ. තාම ලැබෙනවා කිය කී ඉන්නවා. හැබැයි ලැබුණ නැහැ. ඒත් ආබ්‍රහම් දෙවියන් වහන්සේට අවනත වෙලා කීකරු වෙලා දෙවියන් වහන්සේ කියපු දේ කරගෙන යටහත්ව යහපත් ගතිගුණ ඇති කරගෙන ඉන්නකොට දෙවියන් වහන්සේ ඇවිල්ලා ආබ්‍රහම් එක්ක එකට වාඩි වුණා, කෑම කෑවා. පැහැදිලිද? ඒ බැඳීම ගොඩ නැගුණා. දැන් ඔබට එවැනි බැඳීමක් ස්වාමින් වහන්සේත් එක්ක තිබෙනවද? දෙවියන් වහන්සේට පුළුවන්ද කියන්න ඔයා මගේ මිත්‍රයෙක් කියලා දැන් කිතුණු සභාවේ ඉන්න අයට කියන්න පුළුවන්ද? අපි දෙවියන් වහන්සේව අඳුරනවා. මේ දෙවියන් වහන්සේ අපිව අඳුරනවාද? අපි දෙවියන් වහන්සේ ගැන අහලා තියෙනවා. හැබැයි දෙවියන් වහන්සේත් එක්ක බැඳීමක් අපිට තියෙනවද? අපි ක්‍රිස්තියානි. අපි ගැලවීම ලබලා ඉන්නේ. අපි ජේසුස් වහන්සේව අදහගෙන ඉන්නේ. හැබැයි දෙවියන් වහන්සේත් එක්ක එහෙම මෙහෙම මේ ආබ්‍රහම්ට තිබුණු බැඳීම බලන්නකෝ. එහෙම බැඳීමක් තියෙනවද අපිට? ඒ බැඳීම අත්කර ගන්න එක ලේසි නෑ. ඒ බැඳීම ආබ්‍රහම්ට ඇති කරගන්න අවුරුදු 99ක් ගියා යාගේ වයසෙන්. ඒ නිසා ඔබට පුළුවන් ඒ තැනට එන්න. ඒ මිත්‍රත්වයට ලං වෙන්න පුළුවන්.
හැබැයි ඒ සඳහා ඔබ ඔබට පැමිණෙන දේවල් විඳ දරාගෙන දෙවියන් වහන්සේ කියන මාර්ගයේ උන්වහන්සේට සවන් දීලා යටහත් ගමනක් ඔබට තියෙන්න ඕන. එහෙම වුණොත් දෙවියන් වහන්සේ ඔබව පිළිගන්නවා. ඔබ ළඟට එනවා. උන්වහන්සේ ඔබත් එක්ක කෑම කනවා. ඔබගේ පිඟානෙන් උන්වහන්සේ කෑම කන්න කැමති වෙනවා. ඒ තැනට දෙවියන් වහන්සේ පැමිණෙනවා. ඒ මිත්‍රත්වය එක සැරේම ලබා දෙන්නේ නැහැ. ඒක ඔබ අතේ තියෙන්නේ. ඔබට කොහොමද යාඥාව? ඔබගේ ජීවිතයේ සම්බන්ධතාවය. ඔයා යාඥා කරන්න ඕන නිසාද යාඥා කරන්නේ? කියලා තියෙන විනාඩි ගන්න යාඥා කළා. ඔයා ගිහිල්ලා ඔයාට ඕන දේ කරනවාද? එහෙම නැත්නම් ඔයා දෙවියන් වහන්සේත් එක්ක බැඳීමක් ඇති කර ගන්න උත්සාහ කරනවාද? ආබ්‍රහම් මේ ඉර මුදුන් වේලේ අර ආලෝන ගහක් කැරට වෙලා එයා යාඥාවෙන් හිටියේ. ඒක එයාගේ ජීවිතේ පුරුද්දක්. මෙලෙස ඒ මේ බයිබලයේ මේ කොටස කියවද්දී ඔයාට දකින්න පුළුවන් මම්රේගේ ආලෝන ගහ කියන ඒ ස්ථානයේ තමයි ආබ්‍රහම් ගිහිල්ලා දවල්ට හැන්දෑවට ගිහිල්ලා ඔය ගහයට වාඩි වෙලා යාඥා කිරීමේ පුරුද්දක් ආබ්‍රහම්ට තිබුණා. ආබ්‍රහම් ඔය ගහයට වාඩි වෙලා යාඥා කර කර ඉන්නකොට තමයි මේ තුන් දෙනා එන්නේ ආබ්‍රහම් මුණ ගැහෙන්න. අවුරුදු 99ක් ආබ්‍රහම්ට තිබුණු පුරුද්ද එයා මේ විදිහට දෙවියන් වහන්සේත් එක්ක තනියම කතා කළා. තනියම දේවල් කතා කර කර උන්වහන්සේත් එක්ක සම්බන්ධතාවය ඇති කර ගන්න උත්සාහ කළා. ඒ උත්සාහය දෙවියන් වහන්සේ දැක්කා. දෙවියන් වහන්සේ ආබ්‍රහම්ව මුණ ගැහෙන්නට පැමුණුණා. දේව දූතයෝ දෙන්නෙක් ආවා. දෙවියන් වහන්සේගේ දූතයා හෙවත් දෙවියන් වහන්සේගේ මාංශාකාර ස්වરૂපය ආබ්‍රහම් වෙතට පැමිණිලා ඔහු සමග එකට කෑම කෑවා. ඒ බැඳීම ආබ්‍රහම් ගොඩනගා ගන්න උත්සාහ කරද්දී දෙවියන් වහන්සේත් ඒකට උදව් කළා. දෙවියන් වහන්සේ හරිම කැමති ඔයාලා දෙවියන් වහන්සේත් එක්ක බැඳීමක් හදා ගන්න උත්සාහ කරනවට. හැබැයි අපිට දැඩි කලබලකාරී ජීවිතයක් තියෙන්නේ. අපිට වෙන ගොඩාක් ප්‍රශ්න තියෙනවා. අපි වෙන ගොඩාක් දේවල් විසඳන්න හදන්නේ. අපිට ගොඩාක් දේවල් කරන්න තියෙනවා. හරිම කාර්යබහුලයි. දැන් කිතුණුවන් අතරින් බහුතරයකට අවස්ථාවක් නැහැ දෙවියන් වහන්සේත් එක්ක නිදහසේ කතා කර කර උන්වහන්සේගේ පාමුල හැන්දෑවට රාත්‍රියට උන්වහන්සේගේ පාමුල යාඥාවේ නිරත වෙන්න කාලයක් නැහැ. අපි හති දාගෙන දුවනවා. අපි කාර්ය බහුලව වැඩ කරනවා. අපි ගොඩාක් දේවල් කරගෙන කරගෙන යනවා. මොකක්ද අන්තිමට ඇතිවෙන ප්‍රතිඵලය? බලන්න ආබ්‍රහම්ට තිබුණු සම්බන්ධතාවය. ඉතින් අහන්න එපා කතා කරලා විනාඩි කීයක් යාඥා කරන්න ඕනද? පැය භාගයක් කළාම ඇතිද? ඒ කවුද එහෙම අහන්නේ? ඒ යාට ඕන අර කියනවට මේකෙන් ඇපෙන් ගැලවෙන්න වගේ ඇවිල්ලා මේ ඒ විනාඩි 30 යාඥා කළා හරින්නේ දැන් ඔන්න 30 කළා හරි ඔය උදේ පාන්දර එන්නනේ කිව්ව ඔන්නම හරි ඔන්න උදේ ආවා පැය කවර් කළා හරි දැන් ඔන්න දෙවියන් වහන්සේගේ වැඩක් දෙවියන් වහන්සේ කරගනි දැන් මගේ වැඩක් මං කරගන්නවා කියලා වෙන් වෙලා යන එක නෙමේ වැඩේ. දෙවියන් වහන්සේත් එක්ක බැඳීමක් කොහොමද ගොඩ නැගෙන්නේ? වාට කියපු වෙලාවේ ඇවිල්ලා ඒක කළා කියලා විතරක් ඒක හරියන්නේ නැහැ. දේව සේවයේ නිරත වෙන අයට මෙන්න මේ සම්බන්ධතාවය අත්‍යවශ්‍යයි. දේව සේවය කරන අයට. දැන් අනිත් අය කාර්ය බහුල ඇති, ජොබ් කරනවා, විවිධ දේවල් කරනවා ඇති. හැබැයි සේවය කරන අයට කොහොමද දෙවියන් වහන්සේත් එක්ක තියෙන බැඳීම? ඔයාලා නතර වෙනවද දෙවියන් වහන්සේගේ පාමුල? දැන් ගොඩාක් මහන්සි වෙලා දේවල් කරන්න යන්න එපා. අමාරුවෙන් දේවල් කොහොම හරි සල්ලි උපයගෙන තියනවට වඩා හොඳ දෙයක් ගොඩනගා ගන්න, තියනවට වඩා හොඳ උසස් තලයකට යන්න. මේ දේවල් නිසා දෙවියන් වහන්සේත් එක්ක ඒ ගත කරන්න තියෙන කාලය ඔබ අතරින් කී දෙනෙක්ට නැති වෙලා තියෙනවද? ඔයාලා සෑහෙන්න මහන්සි වෙනවා. යාඥා කරලා ගිහිල්ලා මහන්සි වෙනවා. සෑහෙන්න පැය 24 අපි මෙච්චර වැඩ කළා, අච්චර වැඩ කළා, අපි මේ තරම් මහන්සි වුණා කියලා කියන ගොඩක් අය. ඔයාගේ වෙහෙසට වඩා බලන්න දෙවියන් වහන්සේත් එක්ක තියෙන බැඳීම. හරිද? නිකන් ඉඳගෙන විවේක අරගෙන දැන් වැඩ නතර කරලා නිකන් ඉන්න එපා. වැඩ ගොඩක් කරන්න එපා. කාර්ය බහුල වෙන්න එපා කිව්වා කියලා කාර්ය බහුලකම් අතහැරලා ගෙදර නිකන් මේ ඉන්න එපා. නිකන් මේ කිසි වැඩක් නොකර ඉන්න නෙමෙයි මේ කියන්නේ. දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධතාවයට ඇතුල් වෙන්න. පාන්දර යාඥාවෙන් පස්සේ දෙවියන් වහන්සේත් එක්ක කතා කරන්න ටික වෙලාවක්. ඊට පස්සේ හවස රාත්‍රියේ සේවය කරන අය, සේවයට සිත් යොමු කළ තියෙන අය දෙවියන් වහන්සේ එක්ක ඒ සම්බන්ධතාවයට යොමු වෙන අනිත් අයත් ඒකට ඇතුල් වෙන්න. සම්බන්ධ වෙන්න. ඉල්ලන්න මාත් එක්ක සම්බන්ධ වෙන්න කියලා ඉල්ලන්න. මට ඔබ වහන්සේත් එක්ක බැඳීමකට එන්න ඕන. ඒ දේ කියලා උන්වහන්සේත් එක්ක සම්බන්ධතාවයට යන්න.
ජේසුස් වහන්සේ එහෙමයි උන්වහන්සේ පැය ගණන් ගිහිල්ලා අර හන්දට වෙලා යාඥා කර කර ඔහේ ඉන්නවා ඉතින් නිකන් දෙවියන් වහන්සේත් එක්ක කතා කර කර ඉන්නවා ගිහිල්ලා ටක් ටක් ගාලා කරන්න තියෙන යාඥා ටික කරලා යාඥා ඉල්ලීම් ටික කරලා මෙන්න මේ ටිකකට මේක බලා ගන්න මෙයාලට ගැළවීම දෙන්න ඒක කියලා ආවේ නැහැ ගිහිල්ලා යාඥා කරලා හැම දෙයක්ම කතා කරලා දෙවියන් වහන්සේත් එක්ක කතා බහ කරමින් සෑහෙන වෙලාවක් ජේසුස් වහන්සේ කඳු මුදුනට වෙලා හිටියා ඔය ඔහොම ඉන්න අතරේ තමයි මෝසෙස් සහ එලියා එක වතාවක් ජේසුස් වහන්සේ මුණ ගැහෙන්න ආවා කියලා කියන්නේ නිකන් දෙවියන් වහන්සේගේ අභිමුඛයේ විවේක ගත්තා දෙවියන් වහන්සේගේ අභිමුඛයේ විවේක ගැනීමක් අපිට තියෙන්න ඕන ආබ්‍රහම්ට එවැනි දෙවියන් වහන්සේගේ පාමුල විවේක ගැනීමක් තිබුණා ගහ යටට ගිහිල්ලා යාඥාවේ නිරත වෙලා උන්වහන්සේත් එක්ක කතා කළා අද කිතුණු සභාවේ බහුතරයකට නැති දේ මේක කලබලයේ හදිස්සිය ඇරෙන්න බැඳීමක් දෙවියන් වහන්සේත් එක්ක නැති වෙලා තිබෙනවා ඉතින් ඒ යහපත් ගතිගුණය නිසා සහ ආබ්‍රහම් දෙවියන් වහන්සේත් එක්ක තිබුණු බැඳීම ඒ ගොඩනගාගත් සම්බන්ධතාවය අනුව දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට ආශිර්වාද කළා ආබ්‍රහම් කියපු දෙයට සවන් දුන්නා ඒ වගේම තමයි ලොත් ගැන විස්තර වෙනවා උත්පත්ති 19 එකේ සිට 3 දක්වා කියවන්න දේවදූතයන් දෙදෙනා සවස් වේලෙහි සාදමට පැමිණුනෝය ලොත් සොදොම් දොරටුවේ හුන්නේය ලොත් නැගිට මුහුණින් සම්මුඛ වන පිණිස නැගිට මුහුණින් බිමට නැමුණේය තවද ඔහු බැලුව මැනවි මාගේ ස්වාමි වරුනි නුඹ වහන්සේලාගේ මෙහෙකරුවාගේ ගෙදරට ඇවිත් මුළු රැය නැවතී සිට පාද සෝදාගත මැනවි අලුයම් වේලෙහි නැගිට නුඹ වහන්සේලාගේ ගමන යන යත හැකියයි කීවේය ඔව්හුද නැත මුළු රැය වීතියේ නවතින්නෙමු යයි කීවෝය නමුත් ඔහු ඔවුන්ට බොහෝසේ පෙරැත්ත කළ නිසා ඔහු ඔහු වෙතට හැරි ගොස් ඔහුගේ ගෙට ඇතුළු වූවෝය එවිට ඔහු මුහුන් නුමුසු රොටි පුළුස්සා ඔවුන්ට කෑමක් පිළියෙල කළේය ඔහුද කෑවෝය හරි නුමුත් එතනින් නතර කරා දැන් මොකද්ද සිදු වෙලා තියෙන්නේ දැන් ලොත්ව ගලව ගන්න තමයි ආබ්‍රහම් දෙවියන් වහන්සේත් එක්ක කතා කළේ හැබැයි එහෙම කියලා දැන් දෙවියන් වහන්සේ ආබ්‍රහම් කියපු දෙයට ඇහුම්කන් දුන්නා. හරි. එහෙනම් මේ සදොමේ ගොමෝරාවේ ධර්මිෂ්ඨයන් ඉන්නවා නම් අපි ඒ ධර්මිෂ්ඨයන්ව අයින් කරලා විනිශ්චය දෙමු. ධර්මිෂ්ඨයන්ට රැකවරණය දෙමු කියලා දෙවියන් වහන්සේ කැමති වුණා. ඒ වුණාට ඒක දීපු විදිහ බලන්නකෝ. ලොත් සදොමේ ගේට්ටුව ගාව, එහි දොරටුව ගාව සදොමට ඇතුල් වෙන දොරටුව ගාව එයා නිකන් ලොත් වාඩි වෙලා හවසක ඉන්න වෙලාවේ දෙන්නෙක් ආවා නගරට ඇතුල් වෙන්න. හවස් වේගනේ එන්නේ. දැන් ගොම්මන් වෙලාව, හැඳ වෙලා, ඉර බහගෙන යන වෙලාව අමුත්තු දෙන්නෙක් නගරට එනවා. හරිද? මේ එන්නේ දේවදූතයෝ දෙන්නෙක් කියලා බැලුවම පේන්නේ නැහැ, ලොත්ත පේන්නේ නැහැ මේ දේවදූතයෝ කියලා. එයාලා රැස් විහිදගෙන මේ පියාපත් විහිදගෙන ආවේ නැහැ. නිකන් මිනිස්සු දෙන්නෙක් අමුතු දෙන්නෙක් නගරට එනවා නගරට ආවම ලොත් මොකද කරන්නේ එයා එයාලා ගාවට ගිහිල්ලා කියනවා මේ මේ නගරේ රැට දැන් ඔයාලා එක එයාලත් එක්ක කතා කරලා කියනවා අපි මේ වෙන පළාතක ඉඳලා එන්නේ මේ නගරෙට අපි ආවා කිව්වම මේ නගරේ රැට ඒ තරම් ඔයාලා තනියම ඉන්න හොඳ තැනක් නෙමෙයි ඒක නිසා අපේ ගෙදරට ගිහිල්ලා නවාතැන් ගමු කියලා මේ අඳුරන්නේත් නැති අමුතු දෙන්නෙක්ට ලොත් ආරාධනා කළා දැන් ලොත් දන්නවද මේ ඉන්නේ විනිශ්චයගෙන දේවදූතයෝ කියලා? ඒක දන්නේ නැහැ. හැබැයි ආබ්‍රහම්ට තිබුණා වගේම යහපත් ගතිගුණ ලොත් තුල තිබුණා. ලොත් ඒ විදිහට ක්‍රියා කළා. ආබ්‍රහම්ගෙන් ඉගෙනගත්ත යහපත් දේ අමුත්තන්ට සැලකීම, ආගන්තුක සත්කාරය ආදී ආබ්‍රහම්ගෙන් ඉගෙනගත්ත දේවල් ලොත් ක්‍රියා කළා. ඒ අනුව ක්‍රියාත්මක වුණා. පැහැදිලිද? ඒක තමයි ජේසුස් වහන්සේ කියන්නේ දැන් සමහර ඔය නව ගිවිසුමෙත් තියෙන සමහර විට ඔයාලා වෙතට එන යාචකයන් පවා දේවදූතයන් ඒ විදිහට එන්න පුළුවන්. ඔයා පිහිට වෙන්නේ දේවදූතයෙක්ට කියලා ඔයා දන්නේ නැහැ. ඒක නව ගිවිසුමේ ලියලා තියෙන එක තැනක මට ඒ තැන හරියට දැන් මතක නැහැ. එතන කියනවා සමහර විට
ඔයා නොහඳුනන යාචකෙක් ඔයා නොහඳුනන අසරණ මිනිස්සෙක් කැවිල වාගෙන් පිහිට ඉල්ලයි සමහර විට එයා ඉල්ලන එකක් නෑ ඔයාට පිහිට දෙන්න ඕන බව හැඟේ ඒ වෙලාවේ ඔයා ඒ මිනිස්සයාට පිහිට උනාද සමහර විට ඒ ආවේ දෙවියන් වහන්සේ නුඹව පරීක්ෂා කරන පිණිස එවපු දෙවියන් වහන්සේගේ දූතයෙක් වෙන්න පුළුවන් කියලා බයිබලයේ කියනවා ඉතින් සාමාන්‍ය මිනිසු දෙන්නෙක් ආවා සදොමේ දොරටුවෙන් ඇතුළුනා නගරෙට ලොත් ඔවුන්ට කිව්වා මෙහෙ තනියම ඉන්න හොඳ නැහැ ඒ නිසා යන් මාත් එක්ක ගිහිල්ලා අද අපේ නිවසේ නතර වෙලා කෑම වුණ හරි කාලා පහුවෙනිදා ඔයාලගේ ගමන යන්න කියලා එක්කගෙන ආවා මුළු රැ වීදියේ නමතිමුයි ඔවුන් ලොත්ට කිව්වා ලොත්ට මොකද්ද කිව්වේ මේ දෙන්න අපි ආවේ මේ විනිශ්චය දෙන්න අපි ආවේ මේ වැඩේ කරලා ධර්මිෂ්ඨයන්ව බේර ගන්න ඔය කතා මුකුත් කිව්වේ නැහැ මොකද්ද කිව්වේ ඒ දෙන්න කිව්වා ඔව්හුද නැත මුළු රැ වීදියේ නවතින්නෙමුයි කිව්වෝය මේ දෙන්න කිව්වා නැහැ අපි එහෙම වාගේ ගෙදරට ඇවිල්ලා කරදර කරන්න ඕනේ නැහැ අපි මේ රැ වීදියේ නවතිලා ඉන්නම් කියලා කිව්වා නමුත් ඔහු ඔවුන්ට බොහෝසේ පෙරැත්ත කළ නිසා ඔහු ඔහු වෙතට හැරී ගොස් ඔහුගේ ගෙට ඇතුල් වූවෝය එවිට ඔහු මුහුන් නොමසු රොටි පුලුස්සා ඔවුන්ට කෑමක් පිළියල කළේය ඔව්හුද කෑවෝය මොකද්ද වෙලා තියෙන්නේ මේ දෙන්නා ලොත්ගේ පෙරැත්ත කිරීම නිසා ගෙදරට ගිහිල්ලා ලොත් එක්ක කෑම කෑවා මෙන්න මේ රාත්‍රියේ තමයි ඇමිනෙන්නේ අර ඒ රටේ හිටපු ඒ නගරේ හිටපු අනිත් අර දුර්ජන මිනිස්සු ඇවිල්ලා මේ අමුතු දෙන්නෙක් ආව කිව්වම එයාලා එයාලට ප්‍රශ්න ඇති කරන පිණිස ඇවිල්ලා මේ කවුද අමුතු ඇවිල්ලා තියෙනවා අපිට එයාලව එලියට ගේන්න කියලා කියද්දි ලොත් ඒකට විරුද්ධ වෙලා කියනවා එහෙම කරන්න බෑ ලොත් පිටතට ගොස් තමාගේ දූවරුන් නෑ ඒත් ඒතර නෙමෙයි 19 පරිච්ඡේදයේ මීට කලින් කොටස තුන්වෙනි පදයෙන් පසුව හතරවෙනි පදේ ඉඳලා පහළට පොඩ්ඩක් කියවන්න නමුත් ඔවුන් නින්දට පළමුවෙන් නුවර මිනිසයෝ එනම් සදොමේ මිනිසයෝ වූ සියලු දිකින් ආවා වූ තරුණයෝද මහල්ලෝද යන මුළු සෙනඟ ගේ වට කරගත්ෝය ඉක්බිති ඔවුහු ලොත්ට හඬ ගසමින් අද රාත්‍රියේ නුඹ වෙතට ආවා වූ මිනිසයෝ කොහෙද අප විසින් ඔවුන් ඇඳින ගන්නා පිණිස ඔවුන් ළඟට ඔවුන් අප ළඟට පිටතට ගෙන එන්නයි කීවෝය ලොත් දොරකඩින් නික්ම දොර වසා ඔවුන් ළඟට ගොස් මාගේ සහෝදරයිනි මෙබඳු දුෂ්ට කමක් නොකරන්න මෙන්න පුරුෂයෙකු නැඳි දූවරු දෙදෙනෙක් මට සිටිති ඔවුන් නුඹලා ළඟට පිටත ගෙනෙන්නට ඉඩ දෙන්න නුඹලා හොඳව පෙනෙන ලෙස ඔවුන් ඔවුන්ට කරන්න එහෙත් මේ මිනිස්සු හරි එතරින් නතර කරන්න මොකද්ද කිව්වේ එතර නතර කර දැන් මොකද්ද මේ කියන්නේ දැන් අර නගර හිටපු අය ඇවිල්ලා මෙතන ප්‍රශ්නයක් ඇති කරන්න යද්දි කිව්වා මේ මගේ ගෙදරට ආපු අමුත්තන්ට කරදරයක් කරන්න එපා කියලා කිව්වා ඔයා මගේ ගෙදර මගේ දරුවෝ ඉන්නවා එයාලට උනත් ඕන දෙයක් කරන්න හැබැයි මගේ ගෙදරට ආපු අමුත්තන්ට මුකුත් කරන්න එපා කියලා තමයි මේ කියන්නේ හරිද එහෙම නැත්තම් මගේ දුවල දෙන්නව එකගෙන ඉන්නම් කියලා නෙමෙයි මේ කියන්නේ. ඒකේ මේකේ අදහස තමයි අපි උනත් කියන්නේ. මගේ ඕන දෙයකට ඕන දෙයක් කියන්න, ඔයා මට ඕන දෙයක් කියන්න. හැබැයි මෙයාට නම් මුකුත් කියන්න එපා කියලා කියන්නේ. අන්න ඒ වගේ අදහසක් තමයි මේ කියන්නේ. මගේ මා සතුව, මගේ ගෙදර, මගේ දරුවෝ ඉන්නෝ, මම ඉන්නෝ, අපිට ඕන දෙයක් කරන්න. හැබැයි මගේ ගෙදරට ආපු මේ අමුත්තන්ට මුකුත් කරන්න එපා කියලා ලොත් අර මිනිස්සු ඉදිරියේ බැගෑපත් වෙනවා. දැන් ඒ වෙලාවේ තමයි දේවදූතයෝ ඇවිල්ලා අර ආපු සියලු මිනිස්යන්ගේ ඇස් අන්ධ කරලා ලොත් සහ ලොත්ගේ පවුලේ අයව එතනින් පිටතට ඇදගෙන ගිහිල්ලා එයාලව නුවරින් පිටමං කරන්න කටයුතු කරන්නේ. ඒ වෙලාවේ දේවදූතයෝ අහනවා තව කවුරු හරි ඉන්නවද ඔයාට ඔයාලත් එක්ක පිට වෙන්න කෙනෙක් ඉන්නවද කියලා හද්දි ලොත් කියන ඔව් මං මගේ දුවරු දෙදෙනාව මගේ දුවලා දෙන්නා සරණ පාවා ගත්ත බෑනාවරුන් ඉන්නෝ දුවලා බැඳපු කට්ටිය ඉන්නෝ අන්න ඒගොල්ලටත් මං කියන්නම් කියලා කියනවා උත්පත්ති 19 14 15 කියවනවා
ලොත් පිටතට ගොස් තමාගේ දූවරුන් සරණ පාවාගත් බෑණෑවරුන්ට කතා කරමින් නැගිට මේ ස්ථානයෙන් පිටතට යන්න. මක්නිසාද ස්වාමීන් වහන්සේ මේ නුවර විනාශ කරන්නට යන සේකැයි කීවේය. එහෙත් ඔහු සරදම් කරන්නෙකු මෙන් තම බෑණාවරුන්ට පෙනුනේය. පහන් වනු කල දේවදූතයෝ මේ නුවර අයුතුකමෙහි නුඹ නාස්ති නොවන පිණිස නැගිට මෙහි සිටින නුඹේ භාර්යාවත් නුඹේ දූවරුන් දෙදෙනාත් කැඳවාගෙන යන්නේ කියා ලොත් ඉක්මනින් කෙරවූවෝය. හරි. එතනින් නතර කරන්න. මොකක්ද උනේ? දැන් ලොත් හිටපු නගරය අනුව එයාගේ දුවල විවාහ වෙලා හිටියේ කාත් එක්කද? මේ වෙනත් ජාතියක මිනිස්සු එක්ක. සදෝම හිටපු අයත් එක්ක තමයි ලොත්ගේ දුවල දෙන්න විවාහ වෙලා හිටියේ. ඉතින් ලොත් ආබ්‍රහම්ගෙන් ඉගෙන ගත්ත දේවල් ලොත් දෙවියන් වහන්සේව දැනගෙන සිටියා. ආබ්‍රහම්ගෙන් ඉගෙනගෙන ඒ වුණා. ලොත් හිටපු තැන වැරදි නිසා එයාගේ දරුවෝ විවාහ වුණේ කාත් එක්කද? මේ සදොම හිටපු අන්‍ය භක්තික මිනිස්යන් එක්ක තමයි විවාහ වුණේ. ඒ බෑනලා දෙන්න සරදම් කළා. මෙයා මොකද්ද මේ කියන්නේ? එහෙම නගර විනාශ වෙනවද? එහෙම විනිශ්චයන් කොහෙද දෙන්නේ කියලා හිනා වුණා, විහිළු කළා. ආබ්‍රහම් ලොත් උත්සාහ කළා ඒගොල්ලන්වත් බේරගන්න. ඒගොල්ලන්වත් මෙතනින් මුදව ගන්න උත්සාහ කළා. හැබැයි ඒක කරන්න බැරි වුණා. ඒගොල්ලෝ කැමති වුණේ නැහැ ලොත් එක්ක එන්න. ඒ නිසා දේවදූතයෝ දෙන්නකෝ මෙයාලා කියන දේ අහන්න නැත්නම් ඔයාලා යන් කියලා ඒගොල්ලෝ පිටතට ගෙනහිල්ලා විනිශ්චය මේ නගර දෙකට ලබා දුන්නා. මේක නිසා තමන්ගේ දරුවෝ දෙන්නට දුවලා දෙන්නට විවාහක පුරුෂයන් නැති වුණා. ඒක නිසා සිදුණු විනාශය ඊළඟ කොටස ආරම්භ වෙද්දී ඔබට දකින්න පුළුවන්. මෝවප් සහ අම්මෝන් කියන ජාතීන්ගේ ආරම්භය මෙන්න මේ දූවරු දෙදෙනාගෙන් තමයි ඇති වෙන්නේ. ඒක මහා විනාශකාරී සිදුවීමක් එතන සිදු වෙනවා. ඒකට හේතුව මේ දූවරු විවාහ වුණ මේ බෑනලා දෙන්න ආවේ නැහැ. ඉතින් ලොත් ආබ්‍රහම්ගෙන් ඉගෙනගත්ත යහපත් ගතිගුණ තිබුණා යාට. ලොත් කියන්නේ හොඳ කෙනෙක්. ඒ වුණාට එයා හිටපු තැන වැරදි. හිටපු තැන වැරදි නිසා මොකද වුනේ? එයාගේ දරුවෝ වෙන අන්‍ය භක්තිකයන් එක්ක විවාහයකට ගියා. ඒ වගේම එතනදී ලොත් විනාශයකට මුහුණ දෙන්නට සිදු වුණා. දෙවියන් වහන්සේ ආබ්‍රහම් සහ ලොත්ව කැඳවගෙන එද්දී ලොත්ව තමයි අවස්ථාව දුන්නේ එහෙනම් ඔයා කැමති තැනකට යන්න කියලා. එතකොට ලොත් මොකද්ද කළේ? සස්ත්‍රීක ලස්සන පැත්ත සදොම සහ ගොමෝරාව නිසා එයා තෝරගත්තා මම මේ ලස්සන පැත්තට යනවා කියලා. හැබැයි ආබ්‍රහම් දෙවියන් වහන්සේට ඉඩ දීලා හිටියා. දෙවියන් වහන්සේට ඉඩ දීලා මුකුත් නැති කානාන් වල නතර වුණා. මේ ආබ්‍රහම් සහ ලොත් අතර ප්‍රශ්නයක් ඇති වෙච්ච විදිහ ඔබ දන්නවනේ. මීට පෙර පරිච්ඡේද කියවල බලන්න. මෙයාලගේ බැටලුවන්ට කන්න දෙද්දී ප්‍රශ්නයක් ඇති වුණා. ලොත්ගේ පිරිසයි ආබ්‍රහම්ගේ පිරිසයි අතරේ මෙතන එක තැන තනකොළ මදි නිසා එයාලා අතරේ ප්‍රශ්නයක් ඇති වෙලා මේක අපිට මෙහෙම එකට යන්න බෑ කියලා ලොත් කියද්දි ආබ්‍රහම් කිව්වා එහෙනම් ඔයා තීරණය කරන්න ඔයා කොයි පැත්තටද යන්නේ, ඊට පස්සේ ඉතුරු වෙන පැත්ත මං තෝරගන්නම් කියලා කිව්වා. දෙවියන් වහන්සේට ආබ්‍රහම් තමන්ට දෙන දේ දෙවියන් වහන්සේට බාර කරා. මට හරි ඉතුරු වෙන මොකක් හරි දෙවියන් වහන්සේ ලබා දෙන දේ මට ලැබෙයි කියලා දෙවියන් වහන්සේට බාර කරා. හැබැයි ලොත් තමන්ගේ ඇස්වලට පෙනෙන ප්‍රමාණයට ලස්සන සදොම සහ ගොමෝරාව තෝරගත්ත මං එහෙට යනවා කියලා. දැන් එහෙට ගියපු ලොත්ගේ ජීවිතය සහ දෙවියන් වහන්සේට බාර වෙලා මෙහෙ නතර වුණ ආබ්‍රහම්ගේ ජීවිතය බලන්න. පසුකාලීනව ආබ්‍රහම්ට විශාල හමුදාවකුත් ගොඩනගා ගන්න පුළුවන් වුණා. ආබ්‍රහම් සස්ත්‍රීක වුණා. ආබ්‍රහම් සස්ත්‍රීක නැති දේශයේ සස්ත්‍රීක කළා. එයා රජ කෙනෙක් වගේ හිටියා ඒ දේශේ. හැබැයි ලොත්ට මොකද වුනේ? අන්තිමට එයත් හොඳ කෙනෙක් තමයි. ඒ වුණාට අන්තිමට එයාට තිබුණු දේවලුත් නැති වෙලා නගරෙන් පිටට එන්න වුණා. එයාගේ බිරිඳ ආයේ පිටිපස්ස හැරෙන්න ගිහිල්ලා එයා ලුණු කණුවක් වුණ කතාව මේ පරිච්ඡේද ඉදිරියේදී කියවන්න පුළුවන් ඔබට. ඒ වගේම දුවලා දෙන්නට එයාලා විවාහ වුණ බෑනල නැති වුණා. විනාශයක් කරහා ලොත්ට යන්න සිදු වුණා. ඇසට පේන ප්‍රමාණයෙන් වැඩ කරලා. ආබ්‍රහම් මොකද්ද කළේ? හරි ලොත්ට ඕන මේ ටික නම් ඒක දීලා දැම්මා. අන්න ඒක නිසා තමයි ඔබටත් කියන්නේ
අනිත් මිනිස්සු ඇවිල්ලා බලෙන් දෙයක් Tamanට ඕන මට මේකම ඕන කියලා උදුර ගන්න හදනවා නම් ඒ උදුර ගන්න හදන අයට දීලා දාන්න ඒ කට්ටියට දීලා දාන්නකො දැන් ලොත් කියද්දි මට මේ පැත්ත ඕන මට මේ සදොම ගොමෝරාව ඒ පැත්ත සස්ත්‍රීකයි මට මේ මුකුත් නැති කානාන් වල ඉන්න බෑ කියද්දි ආබ්‍රහම්කෝ හරි එහෙමනම් ඔයා තෝරගන්න ඒ පැත්තට යන්න කියලා දැන් ඔබටත් එහෙමයි ඔබේ දෙයක් කවුරුහරි උදුරගෙන එනවා නම් ඔබ දෙවියන් වහන්සේට බාර වෙලා කියන්න. හරි ඒ උදුරන කෙනාට ඒක දීලා දාන්න. ඔබ ඇහැට පේන විදිහට තීරණ ගන්න යන්න එපා. මේක හොඳයි, ලස්සනයි, හොඳ පළාතක්, හොඳ දෙයක්, මේ විදේශ රටවල් හොඳයි, මේ මං මේ රැකියාව අතහැරලා මේක මේ රැකියාවට ගියොත් හොඳයි, මේකේ ආදායම වැඩි, වැඩි ආදායම හොඳයි. ඒ ඔයා මෙච්චර කල් දන්න දේවල්. ඔයාගේ ඇහැට පේන, හිතට දැනෙන විදිහට පෙනෙන පරාසය අනුව තීරණ ගන්න එපා. ලොත් තමන්ට හැඟෙන දැනෙන පේන ප්‍රරාසය තුල තමයි තීරණ ගත්තේ. ඔයගොල්ලෝ මෙහෙම තීරණ අරගන්න එපා. ඇහැට පේන විදිහට තීරණ ගන්න එපා. දෙවියන් වහන්සේ කියන දෙයට යටත් වෙන්න. ඔයාට හිතේයි සමහර දේවල් මෙහෙම කළොත් තමයි හොඳ. මට මේක හරියන්නේ නැහැ. මම සේවයේ අතෑරලා රැකියාවකට ගියොත් හොඳයි කියලා ඔයාට හිතේ. ඔයාට හිතේ නැත්නම් මේක හරියන්නේ නැහැ. මගේ මේ පවුලත් එක්ක එකට ඉඳලා හරියන්නේ නැහැ. මම මේ පවුලෙන් වෙන් වෙලා වෙන තැනකට ගියොත් හොඳයි කියලා ඔයාට හිතේ. ඒ ඔයාට හිතන විදිහ වාට හිතේ වාගේ පවුලෙන් වෙන් වෙලා විදේශගත වුණොත් හොඳයි කියලා වාට හිතේ. වාට පේනවා ලස්සන දේවල් පේනවා. මෙහෙම කළොත් හොඳයි කියලා. හැබැයි ඒ ඔබට පේන පරාසය තුල තීරණ ගන්න එපා. ලොත් එවැනි දෙයක් කරන්න ගිහිලා බලන්න යාට සිදුණු දේ සමහර විට ඔබ හොඳ කෙනෙක් වෙන්න පුළුවන්. දැන් ලොත් කියන්නේ හොඳ කෙනෙක් වුණාට බලන්න යාට මූණ දෙන්න උන ප්‍රශ්න තමන් ගත්ත තීරණය, තමන්ගේ තෝර ගැනීම අනුව මොකද්ද උනේ? එයාලා අන්තිමට වෙන අන්‍ය භක්තික විවාහයකට දරුවෝ ගිහිල්ලා ලොකු විනාශයකට මුහුණ දෙන්නට සිදු වුණා. ඒ වගේම උත්පත්ති 19 වන පරිච්ඡේදයේ 17 කියවද්දී අපිට එහි විස්තර වෙනවා. ඔවුන් පිටතට ගෙනා කල්හි උන්වහන්සේ කතා කොට නුඹේ ප්‍රාණය ගලවා ගන්න දුවපන්න ආපසු නොබලන්න සමභූමියේහි කොතනවත් නැවතී නොසිටින්න නාස්ති නොවන පිණිස කන්දට දුවපන්නයි කීසේක. ලොත්ත කියනවා දැන් දුවන්න කන්දට විනිශ්චය එන්න යන්නේ. විනිශ්චය සදොමට එනවා. ඒක නිසා නුඹලා ප්‍රාණ ගලව ගන්න පිණිස කන්දට දුවන්න කියලා දේව දූතයෝ මේ ලොත්ත කිව්වා. එයා ඉතින් ගියා එතනින් පිටමං වෙලා ගියා. 27 වෙනි පදේ ආබ්‍රහම් අලුයම් වේලෙහි නැගිට ස්වාමින් වහන්සේ ඉදිරියේහි තමා සිටි ස්ථානයට ගොත් සදොම සහ ගොමෝරාද සමභූමියේහි මුළු දේශයද දෙස බැලුවේය. බලව ඒ දේශයේ ධූමය උඳුනක ධූමය මෙන් නගිනවා දුටුවේය. අවද දෙවියන් වහන්සේ සමභූමියේහි නුවරවල් විනාශ කරන කල්හි දෙවියන් වහන්සේ ආබ්‍රහම් සිහිකොට ලොත් විසූ නුවරවල් විනාශ කරද්දී ඒ විනාශයේ මැදින් ලොත් පිටතට යවුසේක. ලොත්ව පිටතට යවුවා. හැබැයි එයා කරපු දේවල් අනුව ලොකු විනාශයන් දැනටමත් වෙලා ඉවරයි යාගේ ජීවිතේ. නෝන නැති වෙලා, දරුවන්ගේ මහත්තුරු නැති වෙලා, එයාට තිබුණු දේපල, එයා හිටපු නිවස ඔක්කොම නැති වෙලා ලොත් විතරක් ඉතින් බේරුණා. බේරුණාට විනාශය වෙලා ඉවරයි. දැන් උදුමක ධූමය වගේ මේ ගොමෝරාව සදම විනාශ වුණු බව මේ විස්තර වෙනවා. මේ වගේම කතාවක් තියෙනවා උදුනක දුමක් වගේ නැගෙන කතාවක් එලිදරව පොතේ විස්තර වෙනවා. දැන් මේ කියන්නේ සදොමට ගොමෝරාවට ආපු විනිශ්චයනේ. මේ බඳුම විනිශ්චයක් මේ ලෝකයට පැමිණෙන විදිහ විස්තර වෙනවා එලිදරව පොතේ. ඒකේ කියනවා ඒ මහත් නුවරවල් වල දුම හරියක උඳුනක ධූමය වගේ ඉහළට නැගෙන දවස පැමිණෙනවා. විනිශ්චය පැමිණෙනවා. ජේසුස් වහන්සේ ඒ කාලේ අපිට කිව්වේ මොකද්ද? මේ දේව දූතයෝ දෙන්න මෙන්න මේ ලොත්ට කියපු කතාව. පසු නොබලා සමභූමියේහි නොනැවති නාස්ති නොවන පිණිස කන්දට දුවපන්නයි කීසේක. ලොත් මේ නගරවල තිබුණු ලස්සන සැප සම්පත් බලලා එතෙන්ට ආවා. හැබැයි නගරවලට විනිශ්චය එනකොට එයාලට එතනින් දුවන්න උනා කන්දට. අන්න ඒක නිසා තමයි ජේසුස් වහන්සේ කියන්නේ මේ ලෝකේ දේවල් සමග මිශ්‍ර වෙලා ලෝකේ සැප සම්පත් හොයාගෙන ඔබට ඇහැට පේන්න විදිහට ඒ දේවල් සමග මිශ්‍ර වෙලා ඉන්න එපා. යෙරුසලම හිටපු වැසියන්ට ජේසුස් වහන්සේ කිව්වේ ඒකනේ. යෙරුසලමට විනාශ වෙනවා. ඒ නිසා කඳුවලට පලා යන්න කියලා කලින්ම උපදෙස් දුන්නා. විනාශ වෙනවා. පලා ගියපු අය ඒකෙන් ඒ සදොමේ ගොමෝරාවේ තිබුණු විනාශයෙන් වෙන් වෙලා
किसी देयक नैति तैन निकंग देवियन वहां से किए पुदे अनुव जीवत वेला उन वहां से एक जीविते गोड़नागा गाता आब्रहम पिटतट वेला सदोमे सह गोमोरा विनाशे बलागन हितिया तब मेतन विसिहात्तुनी परिच्छे देखता है विस्तर वेने आब्रहम उदय पांदर नेगिट लालुयाम वेले स्वामीन वहां से इदिरे ही तमासिट स्थान गोस एगेन उदय पांदर स्वामीन वहां से की पामलट याज्ञावट गिल्ला बलनकोट मुखद्द उने सदोम सह गोमोरा भूमिय देश बलुवा ए देशे दूमिय उनुनक दुमक वगे एविलेनवा देक्का आब्रहम आब्रहम ट विनिश्चय मुकुत बल पैवे ने आब्रहम ट विनिश्चय आवे ने विनिश्चय आवे मे विनाशे तिबेन तनट एकें वेंगुनु मिनिस्सु एक दिहा बलागेन दुक्कुना मे बलन्न वेन विनाशे कोच्चर लस्सन तिबुनु नगरद कोच्चरट होंदर तिबुनु सदोमोद मे विनाश वेन्ने कियला आब्रहम पिटतर वेला बलन हिटिया හැබැයි ඒක ඒ ඒ ඒක අස්සේ ගිහිල්ලා මිශ්‍ර වුණ ලොත්වත් ගලව ගත්තා හරිද ඒකයි අපි ආඥා කරන්නේ ලෝකෙට බද්ධ වෙලා ලෝකෙට මිශ්‍ර වෙලා ඉන්න අය වෙනුවෙනුත් අපි ආඥා කරනවා දෙවියන් වහන්සේට දෙවියන් වහන්සේ කරුණාව දක්වලා මේ ලෝකෙට එන විනිශ්චයදී යාලවත් ගලවයි හැබැයි එයාලගේ ගොඩක් දේවල් නැති වෙලා තමයි එතනින් එළියට එන්න වෙන්නේ මේ ආබ්‍රහම් මොකද්ද මෙතන කියන්නේ දෙවියන් වහන්සේ ආබ්‍රහම්ගේ හඬ අහලා තවද දෙවියන් වහන්සේ සම භූමියේහි නුවරවල් විනාශ කරන කල්හි දෙවියන් වහන්සේ ආබ්‍රහම් සිහි කොට ලොත් විසු නුවරවල් විනාශ කරද්දී ඒ විනාශයේ මැද්දෙන් ලොත් පිටතට යවුසේක ආබ්‍රහම්ගේ යාඥාවට ඇහුම් කන් දීලා නගර විනාශ වෙද්දී ලොත්ව එළියට ගත්තා ලොත් විතරයි අතර මෙදී හරියට එළියට ආවේ ඇයි එයාගේ ගොඩාක් විනාශයක් වෙලා නෝන නැ දේපල නැ එයාගේ නිවස නැ එයාගේ දරුවන්ගේ महत्तुरु ने कौरुवत् नतु या तनियम गिहिल्ला ऐत प्रदेशक तनियम जीवत् वेन्न सिदुना ईट पस्से एक निसा तमयि ओबटत् दैन् मे कियन्ने मे लोकय विनाशयट यन्न हदन्ने मे लोकेट विनाशय एनो देवियन् वहन्सेगेन् विनिश्चयक् एनो मेकत् एक्क गिहिल्ला लोके लस्सन दैक्का कियला एकट गिहिल्ला बद्ध वेला एके तियेन आदायम् गन्न एके पडि अरगन्न एके तियेन नगरवल लस्सन भुक्ति विदिन्न ए लोके देवल् वलट ओयाला යන්නේ පා කියලා කියන්නේ ඒකයි එතනට ගියොත් දැන් අපි ඒත් යාඥා කරනවා ලෝකෙට මිශ්‍ර වුණු අයව උදසාත් අපි යාඥා කරනවා එයාලට පිටතට එන්න පුළුවන් වෙයි හැබැයි ඒ එනකොට ලොකු විනාශයක් වෙලා ඉවරයි ඉතින් මේ වගේම තමයි අන්තිමට වෙන්නේ. ඒ අන්තිමට වෙන එක එලිදරව පොතේ කියලා තියෙනවා. ඔයාලට කියවලා බලන්න පුළුවන්. දැන් ආබ්‍රහම්ගේ කතාව තුල අපි මේ දේවල් අපි පියවරෙන් පියවරට අධ්‍යයනය කරගෙන ආවා. මේ දේවල් තුලින් දැන් ඔබ ආබ්‍රහම්ගේ ජීවිතය ගැන ගැඹුරු අවබෝධයක් ලබන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම මේ අධ්‍යයනය කරපු පරිච්ඡේද තුලින් ඔබේ ජීවිතය දෙවියන් වහන්සේ ඔබට ඒ තුලින් කතා කරන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. දැන් ආබ්‍රහම්ට වැරදුනත් දෙවියන් වහන්සේ ආව ගොඩනගපු විදිහ, පසුව යටහත්ව දෙවියන් වහන්සේත් එක්ක දැඩි සම්බන්ධතාවයකට ආබ්‍රහම් ගියපු විදිහ, හැබැයි ලොත් ලෝකේ ලස්සන දැකලා ගිහිල්ලා එතන තිබුණු විනාශයට අහුවෙච්ච විදිහ, ඒ ලෝකේ දේවල් වලින් වෙන් වුණු ආබ්‍රහම් ලෝකෙට විනිශ්චය පැමිණෙද්දී ඒ විනිශ්චයෙන් බේරිලා පිටත ඉඳගෙන ඒ දෙස බලපු විදිහ ආබ්‍රහම්ගේ යාඥාවටත් දෙවියන් වහන්සේ උත්තර දීලා ලොත්ව පිටතට කැඳවපු විදිහ අපි අධ්‍යයනය කළා. හැබැයි එහෙම පිටතට කැඳෙව්වත් මොකද උනේ? ඒ කැඳවන වෙලාවේ ලොත්ගේ ජීවිතේ ලොකු විනාශ ගොඩක් වෙලා ඉවරයි. ඒ නිසා ඔබ දෙවියන් වහන්සේ දෙන දේ මත රැඳී සිටින්න. ලෝකේ දේට ඇලුම් වෙලා ඒවත් ගිහිල්ලා එක ගිහිල්ලා බද්ධ වෙන්න යන්න එපා. ඒ වගේම තමයි ඔබ දෙවියන් වහන්සේ ඔබට ඉගැන්වූ යහපත් ගතිගුණ සහිතව ක්‍රියා කරන්න. දැන් ලොත්ව බේර ගන්න දේවදූතය දෙන්න ආවත් මෙතන ලොත් එයාලව තමන්ගේ නිවසට පිළිගත්තේ නැත්නම් ලොත් මේ බේරීම ලැබෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ ඔබට උපකාර කරන්න කට්ටිය එවලා ඇති. ඔබට උදව් එවලා ඇති. හැබැයි ඔබේ ගතිගුණ කොහොමද? බලන්න ලොත් මේ දේවදූතයෝ දෙන්න දේවදූතයෝ කියලා අඳුරන්නේත් නැතුව එයාලට සලකපු විදිහ. එහෙම සලකපු නිසා තමයි එයාලට ඒ දේවදූතයෝ දෙන්න
පස්සේ උදව් කළේ විනිශ්චයක් දෙන්න ආපුවක් යාලා දැනගෙන හිටියේ නෑ ආබ්‍රහම්ට තිබුණු යහපත් ගතිගුණ ලොත් තුලත් තිබුණා ඒ නිසා දැන් ඔබටත් මෙහෙමයි දැන් ඔබේ යාඥාවලට දෙවියන් වහන්සේ පිළිතුරු දෙනවා සමහර වෙලාවට හැබැයි ඒක දෙන්නේ පරීක්ෂණයක් තුලින් හරි ආබ්‍රහම් කිව්වනේ ලොත් කියන්නේ යහපත් කෙනෙක් කියලා ලොත් ධර්මිෂ්ඨ කෙනෙක් කියලා කිව්වනේ දෙවියන් වහන්සේ මොකද්ද මේ කලේ හරි එහෙනම් අපි බලමු ඇත්තටම ලොත් ධර්මිෂ්ඨද සාමාන්‍ය මිනිස්සු දෙන්නෙක් ආවා නගරෙට ආබ්‍රහම් කියපු විදිහට ඇත්තටම ලොත් ධර්මිෂ්ඨද ඇත්තටම ලොත් ධර්මිෂ්ඨ බව දෙවියන් වහන්සේ පරීක්ෂණයක් කරලා දැනගත්තා නොහඳුනන මිනිස්සෙක් මිනිස්සු දෙන්නෙක් නගරෙට ආවම ඒ නගරේ විනාශය ගැන ලොත් දන්න නිසා ඒගොල්ලන්ව කැඳවගෙන ගිහිල්ලා අමංගෙ ගෙදර නතර කරගෙන කන්න බොන්න දුන්නා එයින් තමයි මේ පරීක්ෂණය ජය ගැනීමත් සමග තමයි ලොත්ට ගැලවීම මේ නගරෙන් ලැබුණේ ලොත් හොඳ කෙනෙක් බව තහවුරු වුණා ඒ උනත් හොඳ කෙනෙක් උනත් ඔහු වැරදි තැනක හිටපු නිසා වැරදි තෝරා ගැනීමක් කරලා තිබුණු නිසා එයාට ප්‍රශ්න රැසකට මුහුණ දෙන්න වුණා අපි දෙවියන් වහන්සේට මේ සියල්ල ගැන ස්තුතිවන්ත වෙලා අපිට මේ තුලින් තවදුරටත් කාරණා පහදා දෙන්න කියලා මේ සතියේ ඔබ මේ පරිච්ඡේද සම්පූර්ණයෙන් කියවන්න අධ්‍යයනය කරන්න මෙහි සිදු වුණු දේවල් ඒ තුලින් දෙවියන් වහන්සේ ඔබට කතා කරාවි නිකං දෙවියන් වහන්සේ කියන්නේ මොනවද කියලා අහන්න යන්න එපා දැන් මේ සතියේ මේ පරිච්ඡේද කියවන්න ඔබට මේ පරිච්ඡේද තුලින් දෙවියන් වහන්සේ යම් කාරණා මඟ පෙන්වලා උගන්වාවි කියලා දේවි වචනේ තුලින් මඟ පෙන්වීම මුලින්ම ලබා ගන්න ඒ විදිහට දෙවියන් වහන්සේගේ මඟ පෙන්වීම ලබා ගන්න පුරුදු වෙන්න දේව වචනේ තුලින් අපි දෙවියන් වහන්සේට ස්තුති කරමින් උන්වහන්සේගේ පාමුලට ගමන් කරමු ඔබට ස්තුති වේවා ස්වාමීන් වහන්සේ හල්ලෙලූයා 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 ඔබට ප්‍රශංසා වේවා ස්වාමීන් ඔබගේ අතට බාර වෙනවා දෙවියන් වහන්සේ ඔබ වහන්සේ මේ උගන්වපු සියලු දේවල් ගැන ස්තුති කරනවා මේ සති ගානක් තිස්සේ ඔබ වහන්සේ අපිට ආබ්‍රහම්ගේ කතාව පරිච්ඡේදයෙන් පරිච්ඡේදයේ පහදා දීලා මේ අපිට හසු නොවුණු කාරණා අපිට පහදලා දුන්න බැවින් අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ ඔබට নমস্কার වේවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ අපි ආබ්‍රහම් වගේ මුලදී අකීකරු අය නමුත් ආබ්‍රහම් පසුව ඔබට කීකරු වෙලා යහපත් ගතිගුණ ඔබගෙන් ඉගෙනගෙන ඔබ තුල වර්ධනය වුණා වගේ අපිටත් එලෙස වර්ධනය වෙන්නට කරුණාව දක්වන්න ඔබ සමග මිත්‍රත්වයකට බැඳීමකට ඇතුල් වෙන්නට අපිට උදව් කරන්න අපිට පැමිණෙන පරීක්ෂණවලදී ජය ගන්නට ඔබ වහන්සේ අපිට කරුණාව දක්වන්න ඔබට নমস্কার වේවා ඇසට පෙනෙන දේ දෙස බලලා ඒ අනුව තීරණ ගන්නෙ නැතුව ඔබ වහන්සේ දෙන දේ ගැන විශ්වාස කරලා ආබ්‍රහම් වගේ කටයුතු කරන්න උපදෙස් අපිට උදව් කරන්න ස්වාමීන් වහන්සේ. ලොත් කැමති දේ තෝරගන්න ඉඩ ඇරලා ආබ්‍රහම් දෙවියන් වහන්සේ ගැන විශ්වාස කරලා මුකුත් නැති කානාන් තෝරගත්තා. කමක් නැහැ එහෙනම් මම මෙතන නතර වෙන්නම් කියලා නතර වුණා. හැබැයි ඒ තුලින් දෙවියන් වහන්සේ ආබ්‍රහම්ව ගොඩනගලා ආබ්‍රහම් මහත් ජාතියක් කළා. ආබ්‍රහම් හරියට ඒ ප්‍රාන්තයක රජ කෙනෙක් වගේ පරිවර්තනය කළා හමුදාවක් ලබා දුන්නා හමුදාවක් සිටි ආබ්‍රහම් වෙත. හැබැයි ලොත් තමන්ගේ ඇසට පෙනෙන විදිහට තෝරා ගැනීම කරලා මහ විනාශයක් එයාගේ ජීවිතේ සිදු වුණා. ඒ නිසා ඔබ කොතරම් හොඳ කෙනෙක් වුණත් දෙවියන් වහන්සේට ඉඩ දෙන්න ඔබේ ජීවිතේ ඔබ තනියම පේන දැනෙන විදිහට තීරණ අරගෙන තෝරා ගැනීම ඔබ කරන්න යන්න එපා. දෙවියන් වහන්සේට ඉඩ දෙලි. අපි දෙවියන් වහන්සේට ස්තුති කරමු. අද ලබා දුන්න මේ සියලු ඉගැන්වීම් ගැන ප්‍රශංසා කරමු ස්වාමීනි ඔබට ස්තුති වේවා ප්‍රශංසා වේවා ස්වාමී මේ මොහොතේ අපි ඉගෙනගත් සියලු දේවල් ගැන ස්තුති කරමින් දෙවියන් වහන්සේට අපි යාඥා කරමු මේ අවසන් කිරීමේ යාඥාවෙන් පසුව ඔබට පුළුවන් මොන හරි ප්‍රශ්නයක් තියන අය ඉන්නවා නම් Google Meet වලින් සම්බන්ධ වෙන අය ඔබට නතර වෙලා මොන හරි දැනගන්න දෙයක් තියෙනවා ඒව කතා කරලා යන්න පුළුවන් අපි දේව මෙහි අවසන් කරලා මේ වචනය ගැන ස්තුති කරලා යාඥා කරමු
ස්වර්ගයේ වැඩවසන ආදරණීය මහෝත්තම දෙවිපියාණනි ඔබ වහන්සේට මහිමය වේවා ගෞරවය වේවා හැලෙලූයා දෙවිපියාණනි නමස්කාර වේවා අද සබත් දිනේදී ඔබ වහන්සේ අප මැදේ වැඩ සිටිනවා දෙවිපියාණනි අද දින ඔබ වහන්සේගේ පාද පාමුලට පැමිණ ඔබ වහන්සේට නමස්කාර කරන්නට ප්‍රශංසා ගීත ගායනා කරන්නට අපට දුන්නා වූ කරුණාව නිසා ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුති කරනවා දෙවිපියාණනි දෙවිපියාණනි ඔබ වහන්සේගේ වචනේ තුල රැඳෙමි ඔබ වහන්සේ කියා දුන්නා වූ පතුමාර්ගයේ තුල ගමන් කරමි ඔබ වහන්සේගේ රාජ්‍යයට හැමිනීමට අපට ශක්තිය ධෛර්යය දෙන්න පියාණනි මේ නත්තල් උත්සව කාලයේදී සැදැහැවූ නත්තල කුමක්ද කියා වටහාගෙන ඒ අනුව ක්‍රියා කරමි ජේසුස් වහන්සේගේ දෙවන පැමිණීමේ බලාපොරොත්තු වෙමි එක් සිත්ව සිටීමට අපට ආශිර්වාද කරන නැවේදී විපියාණනි ලෝකෙන් පැමිණෙනා වූ බලපෑම් හරදර බාධක පසංගක වලට නොබියව මූණ දීමට ඔබ වහන්සේගේ ශක්තිය ධෛර්යය අපට ලබා දෙන්න දෙවිපියාණනි දීව දරුවන් ලෙසින් මේ ලෝකේ ජීවත් වී ස්වර්ගයේ සදාකල් ජීවනය ලබා ගැනීමට අපහට ආශිර්වාද කරන්න දෙවිපියාණනි ඔබ වහන්සේගේ උතුම් හිත රැකවරණය ආරක්ෂාව දේවදාසයන්ගේ ලබා දෙන්න මහෝත්තම දෙවිපියාණනි ඔන්න ජේසුස් වහන්සේගේ ලේගලින් වසා ඔබ වහන්සේගේ පියාපත් සිතනේ රැකවල් කර තබන්න දෙවිපියාණනි ඔබ වහන්සේගේ උතුම් ඉහිත රැකවරණය ආරක්ෂාව අප සියලු දෙනා කෙරෙහිද ලබා දෙන්න දෙවිපියාණනි ඉදිරි සතිය තුළත් මින් මතුවටත් ඔබ වහන්සේගේ වචනේ පිළ රැඳෙමින් දීව දරුවන් ලෙසින් සිටීමට අපහත ආශිර්වාද කරන්න දෙවිපියාණනි ආදර ජේසුනි ඔබ වහන්සේ සිය කුරුසියේ හැලුවා වූ අලගිනේ අපව වසා ගන්න දෙවිපියාණනි ජේසුස් වහන්සේට ගෞරව වේවා ප්‍රශංසා වේවා මහිමය වේවා සදාත්මයාණනි ඔබ වහන්සේ පැමිණ අපගේ හදවත් සදාත්මයෙන් පුරවා ලබන දෙවිපියාණනි දෙවිපියාණනි ඔබ වහන්සේට මහිමය වේවා ගෞරව වේවා ප්‍රශංසා වේවා ඔබ වහන්සේගෙන් ලබන්නා වූ නිස්සයම සියලු දෙයක්ම අපහත ලැබුණේ ඔබ වහන්සේගේ මෛත්‍රම පුත්‍රයාණන් වන අපගේ උත්තම පූජකයාණන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් බලවත් වූ නාමයෙන් ආමේන් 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 Amen, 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 amen.